කතා කරන්න යන්නේ මේ ගනුදෙනුකරුවන්ගේ විශ්වාසය ගොඩනැගීමේ සහ අවදානම කියන එක. මම ඉතින් අවදානම කියන එක කතා කරේ නෑ. මුල්‍ය නිමැවුම් වල තියෙන අවදානම සම්බන්ධයෙන් දැනගන්න ඕන. ගනුදෙනුකරුවන්ගේ විශ්වාසය ගොඩනැගීම කියන හෑන්ඩ් අවුට් එකට සම්බන්ධ හෑන්ඩ් අවුට්ස් කීපයක් වරින්වර මම පෙන්නලා ඔයගොල්ලන්ට කතා කරා. ගනුදෙනුකාර ප්‍රඥප්තිය, ඒ වගේම නෑ ගනුදෙනුකාර ප්‍රඥප්තිය කතා කරන්න තියෙනවානේ. මුල්‍ය ඔම්බුඩ්ස්මන් වරයා, සෙන්ට්‍රල් බැංක් සුපර්විෂන්, ඊළඟට මුල්‍ය නිමැවුම් වැරදි අලවිය මේ වගේ දේවල් සම්බන්ධයෙන්. ඒතර මෙතන මේක බේස් කරගෙන තමයි ගොඩාක් ප්‍රශ්න හිමත් ගොඩනැගිලා තියෙන්නේ. මොකද මේක අවශ්‍ය වෙනවා එදිනෙදා බැංකුවේ ඔපරේෂන්ස් වලට. හරි, එදිනෙදා බැංකුවේ ඔපරේෂන්ස් වලට අවශ්‍ය වෙනවා ගොඩාක් ඒරියා එකක් මේකෙන් කව වෙනවා. මුල්‍ය නිමැවුම් සහ මුල්‍ය නිමැවුම් වල තියෙන අවදානම ඒවා මේවාට අමතරව මේ සෙක්ෂන් එකේදී තමයි මේ හෑන්ඩ් අවුට් එක බේස් කරගත්තු කරුණු තමයි ගොඩාක්ම ප්‍රශ්න පත්‍රවලත් දකින්න පුළුවන් වෙන්නේ. මම ප්‍රශ්න පත්‍රවල තියෙන ප්‍රශ්න කීපයකුත් මේ දැන් අපි ආවරණය කරපු දේවල් වලට අදාළව කතා කරනවා. ඒකට ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන් කොහොමද කියන එක. අනිත් එක මතක තියාගන්න ඕන දැන් එදිනෙදා දේවල් කියනකොට දැන් අපි ප්‍රශ්නික කතා කරන දේවල් ඊළඟ අවුරුද්ද වෙනකොට ඒ සිටුවේෂන් එක වෙනස් වෙනවා. ඒතකොට අපිට සියලු දේම මේ සිලබස් එක ඇතුල් කරන්න බෑ. අපි දාන්නේ ටොපික් එක විතරයි. ඒතකොට මේ ටොපික් එකට අදාළව එදිනෙදා දේවල් අපි හිතමු දැන් තැන්පත් පොලි අනුපාතිකය කියන එක වෙනස් වෙන්න පුළුවන්. දැන් මම එකක් කියලා ඉවරලා ඊළඟට විභාගයට එනකොට තව එකක් වෙන්න පුළුවන්. චුට්ටකින් හරි. ඒක මේ ඔයගොල්ලෝ නිතර කියනවා ෆයිනෑන්ෂල් ටයිම්ස් කියන පත්තරේ තියෙනවානේ එදිනෙදා කොහොමද මේ මුල්‍ය පරිසරයේ වෙන වෙනස්කම් සම්බන්ධයෙන් අවබෝධයක් ගන්න පුළුවන්. ඒ වගේ සංග්‍රහ කියවන්න ඕන, පත්‍ර කියවන්න ඕන, සහ අමතර දැනුම ගන්න ඕන. මොකද මේක ඇවිල්ලා මේ විභාගය ඉලක්ක කරගෙන කරාට ඊට වඩා අපි මේ ඉන්ඩස්ට්‍රි එකේ යහපැවැත්මට දැන් මේ හැමදේම කරන්නේ ගනුදෙනුකරුවන්ගේ යහපැවැත්මට, ගනුදෙනුකරුවන්ගේ ජීවිතය ගැට ගැහිලා තියෙන්නේ මේ මුල්‍ය කටයුතුත් එක්කලා. ඉතින් අපි මේ සේවාවන් සපයන පුද්ගලයන් මේ සම්බන්ධයෙන් ප්‍රමාණවත් දැනුමක් තිබුණ නැත්නම් එහෙම ඇත්තටම අපෙන් සේවය ලබා ගන්නා ගනුදෙනුකරුවන් තමයි ගැටලුවටපත් වෙන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ මේක දැන් මෙතන බැංකුවල වැඩ කරන අයත් ඇති. ඒ වගේම A level කරලා මේ සිලබස් එක ෆලෝ කරන අයත් ඇති. කොහොම වුණත් දෙගොල්ලොම විශේෂයෙන්ම බැංකුවල රාජකාරී කරන අය බැංකුවේ කටයුතු කරගෙන යාමේදී ගොඩාක් දේවල් දැනගන්න තියෙනවා. මම ඉදත් කතා කරා වගේ වෘත්තීමය ස්වභාවයක් එහෙම නැත්නම් වෘත්තිකයෙක් විදිහට ගොඩාක් දේවල් දැනගන්න ඕන. නීති රීති පිටිපස්සෙන් තියෙන ඊළඟට ඒවායේ තියෙන ප්‍රැක්ටිස් එක දැන් මේ හෑන්ඩ් අවුට් එකේ මම සඳහන් කරලා තින්නේ නීති මේවට සම්බන්ධ නීති මොනවද කියන එක. ඔපරේෂන්ස් වලට සම්බන්ධ නීති තියෙනවා. අපි කතා කරා ඒක. විවිධ නඩු තීන්දුව වලින් ලැබෙන නීතිමය රාමුවක් තියෙනවා. ප්‍රැක්ටිස් එක. ඒවා ප්‍රැක්ටිස් එක බේස් කරගෙන තමයි මේ ඉදිරියේදී කටයුතු කරන්න අවශ්‍ය මඟ පෙන්වීම ලැබෙන්නේ. ඒ වගේම ශ්‍රී ලංකා මහා බැංකුව ඊටාම කිට්ටුවෙන් නියාමනය කරනවා මේ මුල්‍ය පද්ධතිය. එතකොට මේ නියාමනය කිරීමේදී මොනවාද කරන්නේ ශ්‍රී ලංකා මහා බැංකුව? ඒවා අපි දැන් එකින් එක කතා කරගෙන ගියා. මුල්‍ය ආයතනත් තම තමන්ගේ පරිචයන් හරිද? තම තමන්ගේ පරිචයන් හඳුන්වලා දීලා තියෙනවා ගනුදෙනුකරුවන් ආකර්ෂණයටත් ගනුදෙනුකරුවන් පිළිගේ විශ්වාසය තහවුරු වෙන්නත්. මොකද ගනුදෙනුකරුගේ විශ්වාසය බිඳුනොත් ඒ ගනුදෙනුකරු වෙනත් බැංකුවකට යයි, වෙනත් තරගකාරී ආයතනයකට යයි. නමුත් සමස්ත පද්ධතියම පිළිබඳව ගනුදෙනුකරුගේ විශ්වාසය බිඳ වැටුනොත් එහෙම ගනුදෙනුකරු සමස්ත මුල්‍ය පද්ධතියම අයින් වෙනවා. ඒතකොට එයා යන්නේ අවිධිමත් මුල්‍ය පද්ධතියට යන්නේ සමහරට මුල්‍ය කටයුතු කරගන්න. ඉතින් ඒවා වළක්ව ගන්නත් ඕන. දැන් ෆයිනෑන්ෂල් ඉන්ක්ලූෂන් එක යටතේ
අපි පුළුවන් තරම් ගනුදෙනු කරවන්න එමෙද රටේ පුරවැසියන්ව විධිමත් මූල්‍ය පද්ධතිය තුළට එකතු කරගන්න ඕනේ. ඒතර අපේ මෙහෙයුම් ක්‍රියාවලිය තුළ ඌට බාධා වෙන දේවල් ඇති වුණොත් එහෙම අපිට ඒක කරන්න බැරි වෙනවානේ. හරි. දැන් මෙතන ගණදනකාර ප්‍රඥප්තිය පිළිබඳව මම කතා කරනවා කිව්වා. අනිත් දේවල් සම්බන්ධයෙන් මම කතා කරා. මේක තව ටිකකින් මම කතා කරන්නම්. දැන් බැංකුවල පරිචයන් තියෙනවා විවිධ පරිචයන්. ඒකෙන් තමයි මම ඉදා නැමැත්තුවේ. ශේෂ තහවුරු යැවීම දැන් ඉස්සර ශේෂ තහවුරු යවුවට අද වෙනකොට ශේෂ තහවුරු යවන්නේ නැහැ. අද වෙනකොට SMS තහවුරුව තමයි ලැබෙන්නේ ගනුදෙනුවක් සිද්ධ වෙච්ච ගමන්. ඒතර වැරදි ගනුදෙනුවක් සිද්ධ වුණොත් එහෙම වහාම ගනුදෙනුකරු දැනුවත් වෙනවා. එතකොට එයාට පුළුවන් ඉක්මනට ඒ සම්බන්ධයෙන් යම්කිසි ක්‍රියාමාර්ගයක් ගන්න. ගිණුමාත් හිටවන්න ඒ වගේ දෙයක් කරන්න පුළුවන් බැංකුකරු අමතලා. ඒ වගේම තමයි අද තියෙන ඉන්ටර්නෙට් බැංකින් මොබයිල් බැංකින් ඇප්ස් හරහා පුළුවන් ශේෂ්‍ය පරීක්ෂා කරන්න හැමදෙස්සෙම වෙච්ච ගනුදෙනු මොනවද කියලා බලන්න. ඒ හැම දෙයක් පිළිබඳවම ගනුදෙනුකරුට ඇක්සස් එකක් තියෙනවා. දැන් ඉස්සර බැංකු කටයුතු කරද්දී තාක්ෂණය අඩු කාලේ හෝ තාක්ෂණය නැති කාලේ ගනුදෙනුකරුට බැංකුවට ගිහිල්ලාම තමයි යාගේ වෙච්ච ගනුදෙනු ශේෂය එහෙම දැනගන්න පුළුවන් වෙන්නේ. ඒකත් බැංකුව ඇරලා තියෙන වෙලාවකට සහ ගනුදෙනු කරන වෙලාවට ගියොත් විතරයි. අද එහෙම නෙමෙයි මුළු පැය 24ම දවස් 365ම ගනුදෙනුකරුට මේකට ඇක්සස් වැඩි කරලා තියෙනවා. එතකොට ඒ කන්වීනියන්ස් එක පහසුව වැඩි කරලා තියෙනවා. ඒ ඇක්සස් එක ෆිසිකල් භෞතිකව මුදල් පරිහරණයේදී ඒක නැති වුණාට ඒකට අවකාශය තුළ ගනුදෙනුකරුට පුළුවන් ඉතාම කාර්යක්ෂමව තමන්ගේ මුල්‍ය කටයුතු ගනුදෙනු සියල්ල සිදු කරගන්න. ඒ නිසා ඒක එක පැත්තකින් වාසියක් වෙනවා අනිත් පැත්තෙන් ගැටලුවක් වෙනවා. මම කියන්නම් මේ ගැටලුව මොකක්ද කියලා. ඊළඟට මුර වචනය වෙනස් කරන්න පුළුවන් එක සහ ද්වන්ද්ව පාලනේ මම එදා කතා කරා. අක්‍රීය ගිණුම් පිළිබඳ පරිචය සහ මෙතෙන්ට මෙන්න ඕන අත්තර දමන ලද දීපල පරිචය කියන එක. අත්තර දමන ලද දීපල කියලා කිව්වේ අවුරුදු 10ක් තිස්සේ ගනුදෙනු වෙච්ච නැති ගනුදෙනුකරුවන්ට අයිති ගිණුම් සහ සුරක්ෂිතාගාර තැන්පතු වල සුරක්ෂිතාගාර ලොකර් වල තියෙන අයිටම් වල ක්‍රියාකාරීත්වය සම්බන්ධයෙන් තියෙන එක. ඒතර අවුරුදු 10 තිස්සේ ගනුදෙනු වෙලා නැත්නම් අපි තුමු උදාහරණයක් ගිණුමක් අක්‍රීය ගණයටපත් වෙනවා. සාමාන්‍ය ඉතිරි කිරීමේ ගිණුමක් නම් අවුරුදු 2ක කාලයක් තුල ට්‍රාන්සැක්ෂන් සිද්ධ වුණේ නැත්නම් අක්‍රීය භාවයට පත් වෙනවා. ඒ වගේ වෙලාවකදී අපිට පුළුවන් නෑ බැංකුවට කරන්න ඕන දේ තමයි අපිට පුළුවන් බැංකුව කරන්න ඕන දේ තමයි අවුරුදු ගනුදෙනුකරු දැනුවත් කරලා මේ අක්‍රීය එක නැති කරගන්න. එහෙම නැත්නම් අවුරුදු 10කට පස්සේ මේක අත්තර දමන ලද දේපල විදිහට ශ්‍රී ලංකා මහා බැංකුවට ශේෂය මාරු කරන්න ඕන. ඒතර බැංකුවේ තියෙන ඩිපොසිට් බේස් එක අඩු වෙනවා. ඒතර බැංකුවට ඩිපොසිට් බේස් අඩු වුණාම අනිත් පැත්තෙන් ණය දීමට තියෙන හැකියාව අඩු වෙනවා නේ. ණය දීමට තියෙන හැකියාව අඩු වෙනවා. බැංකුව ඉතා විශාල මහන්සියක් දරලා ඩිපොසිට් මොබිලයිස් කරනවා, වියදම් කරලා, ඇඩ්වර්ටයිසින් කරලා විශාල වියදමක් දරනවා. එහෙම වියදමක් දරලා මහන්සිලා කරන එක ගනුදෙනුකරුත් එක්ක තියෙන සබඳතාවය යහපත්ව පවත්වාගෙන යාම හෝ ගනුදෙනුකරුත් එක්ක නිරන්තර සබඳතාවය පවත්වාගෙන නොයාම තුළ අපරාධයේ අවුරුදු 10කට පස්සේ ගිණුම් ශේෂ භාවිතාවට ගන්න බැරි මට්ටමකට ශ්‍රී ලංකා මහා බැංකුවට මාරු වෙනවා. ඒක වළක්ව ගන්න බැංකුකරු උත්සාහ කරන්න ඕන පුළුවන් තරම්. අපි කතා කරා ඒක කොහොමද නැති කරගන්නේ කියන එක. මෙතන සඳහන් වෙලා නැති තව ප්‍රැක්ටිස් එකක් තමයි විගණනයි. සඳහන් කරගන්න අවශ්‍යය විගණනය ඔඩිට්. ඔඩිට් එක ආකාර තුනක් තියෙනවා. දැන් මේ තාක්ෂණයේ තියෙන ගැටලුවත් එක්ක තව අමතර ඔඩිට් එකක් ඇවිල්ලා තියෙනවා බැංකුකරුවන්ට. මෙන්න මේක තමයි ආකාර තුන. මම බෝඩ් එකට යනවා. බෝඩ් එකට යනවා. මොනවාද විගණනයේ ආකාර තුන? ඒකම ආකාර තුනකට අපිට හඳුනා ගන්න පුළුවන්. එක ඔන්ලයින් ඔඩිට් මාර්ගගත විගණනය.
මාර්ගගත විගණනය ඔන්ලයින් ඔඩිට්. දෙක අභ්‍යන්තර විගණනය. මේකත් කණ්ඩායම් දෙකක් කරනවා. අභ්‍යන්තර විගණනය කණ්ඩායම් දෙකක් කරනවා. ශාඛා සහ විගණන දෙපාර්තමේන්තුව. විගණන දෙපාර්තමේන්තුව විදියට බැංකුවේ එක තියෙන විගණන දෙපාර්තමේන්තුවත් කරනවා විගණනය සහ ශාඛාවලත් අභ්‍යන්තර විගණන සිද්ධ වෙනවා. අනිත් එක බාහිර විගණනය. ආකාර තුනක් මූලිකව හඳුනා ගන්න පුළුවන් විගණනය. මොකද විගණනය කියන එක අනිවාර්යයෙන්ම මේ ගිණුම් වල නිවැරදිතාවය, නිර්වද්‍යතාවය, ප්‍රවේශනවල නිර්වද්‍යතාවය පරීක්ෂා කරන්න සිදු කරන්න ඕන එකක්. මොකද්ද මාර්ගගත විගණනය නැත්නම් ඔන්ලයින් ඔඩිට් කියන්නේ? ඔන්ලයින් ඔඩිට්. ඔව්. දැන් ඔයගොල්ලෝ දන්නවා මේ වෙනකොට බැංකු සියල්ලම සහ වෙනත් මුල්‍ය ආයතන ඩිජිටලයිස් වෙලා තියෙන්නේ. right? පරිගණක තාක්ෂණය භාවිතයෙන් තමයි ගිණුම් කටයුතු සිද්ධ කරන්නේ. ඒතකොට යම්කිසි ගණතුනකරුවෙක් යම් තොරතුරක් එක්ක එයාගේ තැන්පතු පතක හෝ ආපසු ගැනීම පත්‍රක විශේෂයෙන්ම තැන්පත් කරනකොට විශේෂයෙන්ම සඳහන් කරනවා යම්කිසි තොරතුරු ටිකක් ගිණුම් අංකය, නම, මුදල ඒ වගේ දේවල් සඳහන් කරනවා. දැන් අපි හිතමු තැන්පතුකරු ගිණුම් අංකය විදිහට ලියලා අවසාන ඉලක්කම 3 කියලා ලියනවා. අවසාන ඉලක්කම. එතකොට ඒක එයා ලියන විදිහට කාටද අපේ ටෙලර්ට පේන්නේ 8 විදිහට. ගොඩක් කිට්ටු වුණොත් එහෙම 3 8 විදිහට පේන්න පුළුවන් නේ. නැත්නම් 5 8 විදිහට පේන්න පුළුවන්. ඔය වගේ මොන හරි වැරද්දක් වෙලා වැරදි ගිණුමකට ගියොත් එහෙම ගණදිනකරු 3 කියලා ලියනවා. ටෙල ඒක 8 විදිහට පද්ධතිගත කරොත් එහෙම මේක යන්නේ සම්පූර්ණයෙන්ම වෙන ගිණුමකට. වෙන ගිණුමකට යනවා. ඒතර ඒ ගිණුම ගණදරකරු බලාපොරොත්තු වෙච්ච ගිණුම නෙමෙයි. ඒක වෙන කොහේ හරි තියෙන ගිණුමක්. ඉතින් මේ සියලු පද්ධති ඒකාබද්ධ වෙලා ඉන්ටිග්‍රේට් වෙලා තියෙන නිසා වෙන තැනක ගණදරකරු අපේ දැන් තැන්පත් කරු අපේක්ෂා නොකරන වෙන ගණදරකරුවෙක්ට එයාගේ ගිණුම් ශේෂය පරීක්ෂා කරාම මුදලක් ඇවිල්ලා තිනවා. ඉක්මනට එයාට විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. අද බැංකුවට යන්න ඕනෙත් නැහැ. ATM කාඩ් එකෙන් ගන්න පුළුවන් නේ. අන්නේ වැරද්ද වෙන්න පුළුවන් නිසා මාර්ගගත විගණනයේදී කරන්නේ ඔන්ලයින් ඔඩිට් එකේදී කරන්නේ යම්කිසි වවුචරයක් පද්ධතිගත කරාම ඒ පද්ධතිගත කරාම එනවා වැලිඩේෂන් එකක්. නේ ඔයගොල්ලෝ දන්න වැලිඩේෂන් එක අර යට තීරුවක් තියෙනවා. ඒ තීරුවේ print වෙනවා. ඒ වැලිඩේෂන් එකයි ගණදෙනකරු ලියපු අතින් ලියපු දේවලුයි හරියද කියලා බලන එක විතරමයි මාර්ගගත විගණනයේදී කරන්නේ. මොකද වැරදි ගිණුමකට ගිණුම්ගත වීම වළක්වා ගන්න. දැන් වැරදි මේ මොනවාද තැන්පතු ප්‍රමාණය මුදල වැරදිට දැම්මොත් එහෙම එයාට හැන්දෑවට කෑෂ් අවුට් වෙලා ඉතින් එතන ගැටලුවක් වෙනවා. නමුත් මෙතනදී කරන්නේ නිවැරදි ගිණුමට ගියාද කියලා පරීක්ෂා කරන එක තමයි ඔන්ලයින් ඔඩිට්. ඒතර ඔන්ලයින් ඔඩිට් එක කරන්න ඕන කොයි වෙලාවටද? ඒක ගැටලුව. හරියට ඔන්ලයින් ඔඩිට් කරනවා නම් වවුචරය පද්ධතිගත කළ වහාම අනිත් පැත්තට අරගෙන නිලධාරියෙක් ගණදෙනකරු ලියපු එකයි වැලිඩේෂන් එකයි හරිද කියලා චෙක් කරන්න ඕන. ඉතින් ප්‍රායෝගිකව තියෙන අපහසුතාවය නිසා ගොඩක් අවස්ථාවලදී උපදෙස් දීලා තියෙන්නේ විනාඩි 10න් 10ට වගේ මේ දේ කරන්න කියලා. මොකද අපේ ටෙලර්ගේ අතින් වෙන්න පුළුවන් වැරදි අවමයි කියලා විශ්වාසය මත තමයි මේ දේ කරන්නේ. වුණොත් එහෙම කරන්න දෙයක් නැහැ. ඉතින් ඒතර ඒ බැංකුව දරා ගන්න සිද්ධ වෙනවා. ඒ පාඩුව ගණදෙනකරුට පියවන්න සිද්ධ වෙනවා. ඒක ඔන්ලයින් ඔඩිට් පද්ධතිගත කිරීමේදී වෙන්න පුළුවන් වැරදි අවම කරගන්න. අභ්‍යන්තර විගණනය. ඒතර මේක ආකාර දෙකකට කරනවා. ශාඛාවල විගණන නිලධාරී කියලා නිලධාරියෙක් ඉන්නවා. ඒතර මේ විගණන නිලධාරිය කරන්නේ එදා දවසේ පද්ධතිගත කරපු වවුචර් කෑෂ් වවුචර් ඇරෙන්න අනේකුත් ගිණුම් වලට යන පැවරුම් වවුචර් එහෙම නැත්නම් ට්‍රාන්ස්ෆර් වවුචර්ස් ටික අරගෙන එයා නිවැරදි ගිණුම් වලට ගිහිල්ලා තියෙනවද කියලා බලන්න. මොකද නිවැරදි ප්‍රමාණය amount එක වැරදුනොත් එimhe හැන්දෑවට batch එක out වෙලා හර බැර balance වෙන්නේ නැතුව එතන end of the day කරන්න බැරි ගැටලුවක් එනවානේ. ඒ නිසා ඒක වරක් කරගන්නවා. නමුත්
වැරදි ගිණුමකට ගිහිල්ලා මේක හරියන්න පුළුවන්. ඒ කියන්නේ බැලන්ස් වෙන්න පුළුවන් වැරදි ගිණුමකට ගිහිල්ලා යන්න ඕන ගිණුම නෙවෙයි වැරදි ගිණුම. දැන් ඒවා වළක්ව ගන්න ශාඛාවේ ඉන්න විගණන නිලධාරී ඒ එදා දවස් පද්ධතිගත වෙච්ච වවුචර් ටික අරගෙන ඇක්ටිවිටි රිපෝට් එකත් එක්කලා කැන්සල් කරලා බලනවා නිවැරදි ගිණුම් වලට මේ දේවල් ගිහිල්ලා තියෙනවද කියලා. ඒක විගණන නිලධාරියේ වගේම. යම්සේ වැරද්දක් තිබ්බොත් එයා වෙනම පොතක් පාවිච්චි කරන්න ඕනේ. ඒ පොතේ ඒක සටහන් කරලා අත්සන් අරගෙන තමයි නැවත අනිත් පැත්තට රිවර්ස් එන්ට්‍රීස් දාලා මේක නිවැරදි කරන්නේ. ඉතින් අද ගොඩක් අය මේ කෙටි මාර්ග භාවිතා කරනවා මේ සමහරලාට වැරදි තිබුණොත් එහෙම අර ඩිෆරන්ස් එකට එන්ට්‍රියක් දාන. යම්කිසි අපි තුමු ඩිෆරන්ස් එකක් කියලා තියෙනවා. ඒතර ඩිෆරන්ස් එකට එන්ට්‍රි. එහෙම නෙමෙයි. සම්පූර්ණම ගාන රිවර්ස් කරලා නිවැරදි ගාන නැවත පද්ධතිගත කරන්න. මොකද ඩබල් එන්ට්‍රි සිස්ටම් එකකට තමයි මේ කම්පියුටර් සිස්ටම් එකේදී වුණත් මේ ගිණුම් වලට යන්නේ. ඩබල් එන්ට්‍රි සිස්ටම් එකේ හොයාගන්න බැරි වෙනවා මොන හරි වැරද්දක් වුණොත් එහෙම මේ වගේ ඩිෆරන්ස් එකක් දාපු වෙලාවක. ඒක හොඳට මතක තියාගන්න යම් වැරද්දක් නිවැරදි කරන්නේ වැරදිච්ච ගාන සම්පූර්ණයෙන්ම රිවර්ස් කරන්න ඕන. රිවර්ස් කළා රිවර්ස් එන්ට්‍රියක් දාලා ඊට පස්සේ නිවැරදි ගාන නිවැරදි ගිණුමට පද්ධතිගත කරන්න ඕනේ. ඒතකොට ඒක තමයි අභ්‍යන්තර විගණනය කරන එහෙම ශාඛා විගණනය කරන විගණන නිලධාරියගේ වගකීම. ඒකෙන් අපිට පුළුවන් වැරදි ගිණුම් වලට යන එක වළක්වා ගන්න. ඒතකොට අනිත් එක තමයි විගණන දෙපාර්තමේන්තුවෙන් අභ්‍යන්තර විගණනයක් කරන තර ඕනෑම මුල්‍ය ආයතනයක විගණන අභ්‍යන්තර විගණන දෙපාර්තමේන්තුවක් තියෙනවා. ඒතර ඒගොල්ලෝ ගිහිල්ලා ශාඛා විගණනයේදී කරන දේවල් වලට අමතරව කරනවා. එතකොට ඒගොල්ලෝ කරනවා චක්‍ර ලේඛන අනුව කටයුතු වෙලා තියෙනවද? වැරදි ගිණුම් පවත්වාගෙන යන්න තියෙනවද? අනිත් එක මේ ගිණුම් වල යම්කිසි ගිණුම් වල ශේෂයන් දීර්ඝ කාලීනව වෙනස් වෙන්නේ නැතුව තියෙනවා නම් ඇයි ඒකට අක්‍රීය ණය. ඔය වගේ ගොඩාක් දේවල් මේ අභ්‍යන්තර විගණන දෙපාර්තමේන්තුව වංචා වෙලා තියෙනවද නේ? වැරදීම් වෙලා තියෙනවද? අතපසුවීම් වෙලා තියෙනවද? ඊළඟට කොමිස් අය කරලා තියෙනවා හරියද? පොලි ගන්න වෙලා තියෙනවා හරියද? ණයලාභ වෙන් කිරීම හරියද? ඔය ගොඩාක් දේවල් මුළු සමස්ත පද්ධතියම විශ්ලේෂණය කරලා දැන් මොකද හේතුව අභ්‍යන්තර විගණනකට මේක අහුනේ නැත්නම් ඊළඟට මේක සෙන්ට්‍රල් බැංකෙන් එන විගණනයට හෝ මෙන්න මේ බාහිර විගණනකට අහු වෙනවා. හරිද? ඒවා වේලාසරින් නිවැරදි කරේ නැත්නම් සම්පූර්ණයෙන්ම ඒ මුල්‍ය ආයතනයේ බැංකුවේ ෆයිනෑන්ෂල් පොසිෂන් එක වෙනස්. ඒතර ෆයිනෑන්ෂල් පොසිෂන් එක වෙනස් වුණාම මේක පබ්ලිෂ් කරොත් එහෙම නැත්නම් මේක වැරදි විදිහට ගියොත් එහෙම ඒකෙන් ගණිතකරුන්ට තැන්පත් කරුට අවාසියක් වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන් ඊළඟට ඇතුලේ තියෙන තීරණ ගැනීමේදී ගැටලුව ඇති වෙනවා මේ වැරදි ෆයිනෑන්ෂල් පොසිෂන් වලදී තීන්දුව ගත්තොත් නේ. ඉතින් අන්නේම වළක්ව ගන්න සහ නිවැරදි ගිණුම් වලට ගියාද නිවැරදිව මේ ගිණුම් තබනවාද සහ දීලා තියෙන උපදේශ චක්‍ර ලේඛන උපදේශ සහ බාහිරින් අපිට ඇවිල්ලා තියෙන controls central bank එකේ guidelines right ඒ වගේ දේවල් අනුගමනය කරනවාද කියලා බලනවා මේ අභ්‍යන්තර විගණන දෙපාර්තමේන්තුව. ශාඛා විගණනයේදී කරන්නේ නිවැරදි ගිණුමට ගියාද හරියට මේ වවුචර් ටික ගිණුම් ගත වෙලාද කියන පරීක්ෂාව විතරයි. ඒතර ඊට වඩා ලොකු දෙයක් මෙතනදී කරනවා. ඊළඟට බාහිර විගණනය. ඒතර බාහිර විගණනය කියන්නේ යම්කිසි බැංකුවට සම්බන්ධ නැති පිටස්තර ආයතනයකට විගණන ආයතනයකට දීලා ඒගොල්ලෝ දැන් මෙතනදී වුණත් යම්කිසි අභ්‍යන්තර සම්බන්ධකම් තියෙන හින්දා නිවැරදිව මේ දේ සිද්ධ නොවෙන්න පුළුවන්. ඒ නිසා අභ්‍යන්තර විගණකගේ දේවල් එළියට පබ්ලිෂ් කරන්න බාරගන්නේ නැහැ. මේකට ඕන ඉන්ඩිපෙන්ඩන්ට් වෙරිෆිකේෂන් එකක්. වෙනත් වචන වලින් කියනවා ඉන්ඩිපෙන්ඩන්ට් වෙරිෆිකේෂන් එක තමයි මේ බාහිර විගණක කරන්නේ. මේ දේවල් මෙයා කරන දේවල්ම තමයි මෙයා කරන්නේ. asset and liability වල තත්ත්වය මොකද්ද? financial position එක මොකද්ද? වැරදි ගිණුම් තියනවාද? දීර්ඝ කාලීනව balances වෙනස් වෙන්නේ නැති ගිණුම් තියනවාද? හරි? ඊළඟට internal controls පවත්වාගෙන යන විදිය කොහොමද? මේ හැම දෙයක්ම මේගොල්ලෝ බලනවා. මෙයා බලන දේවල් කරනවා. නමුත් මෙයා independent party කරන නිසා මෙයාගේ verification එක තමයි ශ්‍රී ලංකා මහා බැංකුවත් බාහිර පාර්ශවවත් stakeholdersලා බාරගන්නේ. ඒතර මෙයාට යම් යම් නිර්දේශ ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් රජයේ බැංකුවල බාහිර විගණක වෙන්නේ විගණකාධිපති දෙපාර්තමේන්තුව විගණකාධිපති. ඒතර විගණකාධිපති ඒ වෙනුවෙන් වෙනත් ආයතනයකට පවරලා මේවයි
ඔඩිට් ඔපිනියන් දෙනවා. හරි? ඔඩිට් එක කරාට පස්සේ ඔපිනියන් දෙනවා. ඒ ඔපිනියන් දෙන්නේ ඒ ආයතනය නෙමෙයි දෙන්නේ රජයේ බැංකු වලට දෙන්නේ විකනගාධිපතිගේ ඔපිනියන් එක තමයි දෙන්නේ. මේ මුල්‍ය තත්ත්වය ගැන, ගිණුම් පැවැත්වීම ගැන, ඉන්ටර්නල් කන්ට්‍රෝල්ස් ගැන කියනවා මේවා හොඳට කරනවද, හොඳට කරන්නේ නැද්ද? ඒ වගේ ඔපිනියන්. ඒතර ඒ ඔපිනියන් මත තැන්පත් කරුවන්ට නැත්නම් ගණදෙනකරුවන්ට මේ බැංකුවේ ක්‍රියාකාරීත්වය පිළිබඳව තීරණ ගන්න පුළුවන් හොඳින් වෙනවද නැද්ද කියන එක. දැන් මෙන්න මේ ආකාරයට විගණනය මගින් සිද්ධ කරන්නේ සිදු කරන්නේ අභ්‍යන්තර ඔපරේෂන්ස් මෙහියුම් ක්‍රියාවලිය සහ ගිණුම් තැබීමේ ක්‍රියාවලිය යහපත්ව පවත්වාගෙන යනවා. ඒක කරන්නේ ගණදෙනකරුගේ විශ්වාසය ඉහළ නංවන්න. ඊළඟට ගත්තොත් මෙහෙයුම් අවදානම දැන් මේ මෙහෙයුම් අවදානම මෙන්න මේවා තමයි මෙහෙයුම් අවදානම් ඇති වෙන්න පුළුවන් මූල්‍ය ආයතනවල. හරි? බැංකුවක් ඇතුලේ වෙන්න පුළුවන් අභ්‍යන්තර වංචා සේවකයන් විසින් සිදු කරන අභ්‍යන්තර වංචා. දැන් මේ රිස්ක් පාඩම යටතේ තියෙන දේවල් අපිට බලා ගන්න පුළුවන්. මේවා තමයි මේ විගණනයේදී පරීක්ෂාවට ලක් කරන්නේ මොන ආකාරයටද මේ අභ්‍යන්තර මෙහෙයුම් ක්‍රියාවලිය සිදු වෙලා තියෙන්නේ කියලා. සේවක පුරුදු, සේවක ආරක්ෂාව, වත්කම් වලට සිදුවන හානිය, අවිධිමත් වෙළඳ පුරුදු, ව්‍යාපාර බිඳවැටීම් මේවා ගොඩක් ඒවා අවදානමට හේතු වෙනවා. නමුත් මේ දේවල් බාහිර දේවල් සමහර දේවල් පරීක්ෂා කරන්නේ නැහැ. right? මේවා අවබෝධ කරගන්න පුළුවන් වංචා අවදානම් කරන කළමනාකරන ප්‍රතිපත්ති හඳුන්වා දීම. එතකොට ඔයගොල්ලෝ දන්නවා ඇති මුල්‍ය ආයතන බැංකුවල වැඩ කරන අය ඔපරේෂනල් රිස්ක් මැනේජ්මන්ට් එකට ප්‍රෝසෙස් එකක් තියෙනවා. ඒතර යම්කිසි මෙහෙයුම් අවදානමක් සිදු වෙච්ච ගමන්ම ඒක වාර්තා කරන්න අද වෙනකොට පද්ධති සකස් වෙලා තියෙනවා. right? ඒක නිවැරදි කරගන්න එක පස්සේ කරන්න පුළුවන්. නමුත් ඒ වෙච්ච ගමන්ම ඒක රිපෝට් කරන්න ඕන. මේකේ තියෙනවා. පොඩ්ඩක් ඉන්න.
හරි. sorry පොඩි disturbance එකක් වුණා. දැන් කතා කර ගියේ මේ ශේෂ ගනුදෙනුකරුවන්ගේ විශ්වාස කරනගෙන මේ මුල් ආයතන වල තියෙන පරිචය. ඒකෙදී දැන් බලන්න රිස්ක් එක ගත්තාම මේ මෙහෙයුම් අවදානම අවම කරගන්න ඇතුළේ අභ්‍යන්තර මේ ක්‍රියාවලිය සකස් කරන්න පුළුවන් වංචා අවදානම කළමනාකරන ප්‍රතිවිධි. මම කියාගෙන ආවේ ඔපරේෂනල් රිස්ක් එක මිනිමයිස් කරන එක තමයි කළමනාකරුගේ එක මූලික කාර්යයක් වෙන්නේ. පැහැදිලිවම මතක තියාගන්න. දැන් කළමනාකරුට මූලික කාර්යයන් තුනක් තියෙනවා අපිට හඳුනා ගන්න පුළුවන් ශාඛා කළමනාකරුවෙක්ට. පළවෙනි එක තමයි ලාභදායීතාවය ඉහළ නංවා ගන්න එක. බ්‍රාන්ච් එකේ ලාභදායීතාවය ප්‍රොෆිටබිලිටි එක ඉහළ නංවා ගන්න. දෙවෙනි එක තමයි ගනුදෙනුකාර සේවාව ගුණාත්මකභාවය ඉහළ නංවා ගන්න එක. සර්විස් එක්සලන්ස් කියන එක. තුන්වෙනි එක තමයි යාට කරන්න පුළුවන් කළ යුතු දේ ඔපරේෂනල් රිස්ක් එක මිනිමයිස් කරන්න ඕන. right ඔය කාරණා තුන සම්පූර්ණ වෙනවා නම් ශාඛාවක් ලාභදායී තත්ත්වයට පත් කරන එක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. දැන් අපි ලාභදායීතාවය වැඩි කරනවා කිව්වම එයා එතෙන්ද ගොඩක් දේවල් කරන්න ඕන. පෝර්ට්ෆෝලියෝ මැනේජ්මන්ට් ඊළඟට එන්වයරන්මන්ටල් ඇනාලිසිස් එන්වයරන්මන්ට් එක ගැන හොඳ අවබෝධයක් ගන්න ඕන. right ඒක මෙතෙන්ට අදාළ නැති හින්දා මම ගොඩක් කතා කරන්නේ. ඒකට එයා කරන්න ඕන තව එක මූලික කාර්යයක් තමයි මම කිව්වේ මෙහෙම අවදානම ආම කරගන්න ඕනේ. දැන් මේ අවදානමයි සහ දැන් ගනුදෙනුකරුගේ විශ්වාසය ගොඩනගීමත් එක්කලා ගත්තාම මේ දේවල් මොනවද කියන එක තමයි බලන්න ඕනේ. වංචා අවදානම. අභ්‍යන්තර සේවකයන් අතින් සිද්ධ වෙන්න පුළුවන් වංචාවන්. මොන වගේ වංචාවන්ද? ඔයගොල්ලෝ දන්නවා දීර්ඝ කාලීන ඒවා තිබුණොත් එහෙම අක්‍රීය ගිණුමක්. මේ අක්‍රීය ගිණුමේ ශේෂයත් ලොකු ශේෂයක් නම්. ඒතර මේක දිහා අභ්‍යන්තර සේවකයෙක් බලාගෙන ඉඳලා ඒතර අර මොනවද අක්‍රීය ගිණුම් වලට කරන්න ඕන? අක්‍රීය මාරු වෙච්ච ගමන්ම මැන්ඩේට් පතත් අත්සන් කාඩ් පතත් කාටවත් අල්ලන්න බැරි වෙන විදිහට සේප්පුවක දාලා ද්වන්ද්ව පාලනයට යටත් කරන්න ඕනේ. ඒතර ඒක ඒ යතුරු හැන්ඩල් කරන ලෙදාරියා විතරයි ඒ සම්බන්ධයෙන් දන්නේ. ඒතර යම්කිසි වංචාවක් සිදු වෙලා තියෙනවා නම් ඩිජිටල් වංචාවක් කරන්න වෙන බාහිර පිටස්තරින් ඇවිල්ලා කරන එකක් කරන්න වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම අර යතුරු හැන්ඩල් කරන නිලධාරීන් ඒකට වග කියන්න වෙනවානේ. අපිට පහසු වෙනවා අඳුරා ගන්න මේ වගේ දේවල් කරාම. මේ යම්කිසි පුද්ගලයෙක්ට පුළුවන් මේ අත්සන බලලා ඉවරලා විවිධ ක්‍රම අනුගමනය කරලා මම ක්‍රම කියන්නේ නැහැ මොකද ක්‍රම කිව්වොත් මේක ගැටලුවක් වෙනවා. අනුගමනය කරලා මේ අර වංචා සාගත ලෙස මුදල් ගන්න. ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. විසිල් බ්ලෝවින් අනතුරු ඇඟවීමේ ක්‍රමවේද. අද වෙනකොට දියුණු වෙලා තියෙනවා විසිල් බ්ලෝවින් කියලා හැම ආයතනයකම නිර්නාමිකව. right බොහෝ විට මේක සිද්ධ වෙන්නේ නිර්නාමිකව යම්කිසි තැනක සිදු වෙනවා නම් අයහපත් ප්‍රැක්ටිස් එකක්. ආයතනයට පාඩු වෙන ආයතනයට අවාසි වෙන ගනුදෙනුකරුවන්ට අවාසි වෙන මේ විසිල් බ්ලෝවින් කියන ක්‍රමවේදය යටතේ අධ්‍යක්ෂක මණ්ඩලය දක්වාම අනතුරු ඇඟවීම කරන්න පුළුවන්. අතර අනන්‍යතාවය හෙළි කරන්නේ නැතුව මේක කරන්න පුළුවන්. ඒතර කරන්න ඕන මේකේ ආවාම මේ පිළිබඳව පරීක්ෂා කරන එක තමයි. මම කිව්ව ද්වන්ද්ව පාලනය අනුකූලතාවයේ අභ්‍යන්තර විකිරණය ගැන මම සඳහන් කරා. ගනුදෙනුකරු ගනුදෙනු අනුමත සීමාවන් පවත්වා ගෙන යාම. අනේවා අභ්‍යන්තරව කරන්න ඕන මෙහෙයුම් පටිපාටිය තුළ එහෙම නැත්නම් මෙහෙයුම් ක්‍රියාවලිය තුළ කළ යුතු දේවල්. දැන් උදාහරණයක් විදිහට ඉතුරුම් ගිණුමකින් ආපසු මුදල් ගැනීමේදී ඔයගොල්ලෝ දන්නවා අනුමත සීමාවන් තියෙනවා. මොනවද ඒ සීමාවන්? ටෙලර්ට නම් කොච්චර තනි අත්සෙන් ගෙවන්න පුළුවන්ද? එතකොට ඒ amount එකට වඩා වැඩි වෙනකොට ටෙලර් සහ නිලධාරියෙක් සම්බන්ධ කරන්න ඕන. ඒතර අක්‍රීය ගිණුමකින් මුදල් ගන්න එනකොට ඒ පන්තියේ නිලධාරියෙක් සම්බන්ධ වෙන්න ඕන. බාලවයස්කාර ගිණුමකින් මුදල් ගන්න එනකොට පළවෙනි වතාවට අනිවාර්යයෙන්ම කළමනාකරු සම්බන්ධ වෙන්න ඕන. ඒතර ඒ සම්බන්ධ වීම තුළ තියෙන්නේ මේ ගනුදෙනුකරු හඳුනා ගැනීම සහ ගනුදෙනුවේ නිවැරදිතාවය පිළිබඳව ස්වාධීනව තහවුරු කරන එක. දැන් ද්වන්ද්ව පාලනයට එක පැත්තකින් යටත් වෙනවා ඒක. මේ දෙන්නෙක් එකතු වෙන නිසා ද්වන්ද්ව පාලනයට යටත් වෙනවා. අනිත් පැත්තෙන් සීමාවන් පැනවීම තුළ ඒ අනෙක් නිලධාරියා ස්වාධීනව ගනුදෙනුකරු හඳුනා ගැනීම කරන්න ඕන. දැන් ගොඩක් වෙලාවට ඒ දේ සිද්ධ වෙන්නේ නැහැ. B ක්ලාස් නිලධාරියා එහෙම නැත්නම් B පන්තියේ නිලධාරියා
අස්සන දැම්මයින් පස්සේ පොතත් එක්ක යවුවාම කළමනාකරු මොනවා හරි වැඩක ටෙලිෆෝන් කෝල් එකක ඉඳගෙන ඉස්සරහා කස්ටමර් කෙනෙක් එක්ක කතා කරගෙන අහක බලාගෙන අස්සන දාලා යවන එක කරන්න. මොකද ඒක වැරදි. ඒක නෙමෙයි ප්‍රැක්ටිස් එක වෙන්න ඕන. එයත් ස්වාධීනව තහවුරු කරගන්න ඕන මේ අදාළ ගනුදෙනුව සිදු කරන ගනුදෙනුකරු නිවැරදි ගනුදෙනුකරුද සහ ඒ ගනුදෙනුව නිවැරදි ගනුදෙනුවක්ද කියන එක. එහෙනම් මොනවාම වංචාවල් වළක්ව ගන්න පුළුවන්. අනිත් එක අද වෙනකොට තියෙනවා පරිගණක පද්ධතිවල වෙන්න පුළුවන් වංචාවන්. මොනවද? හැකින් හැකර්ස්ලා ඉන්නවනේ. හැකින් කියන එක අද වෙනකොට පරිගණක පද්ධතියට හැකින් වෙන්නේ මේ තොරතුරු හුවමාරුවේදී වෙනත් බාහිර පාර්ශවයක් විසින් මේ තොරතුරු ලබාගෙන ඒ අදාළ විදිහට වෙනස් කරගෙන තොරතුරු අපි හිතමුකෝ යම්කිසි ගනුදෙනුවක් සිදු කරන අතරමාර්ගයේදී අනිවිද හුවමාරු වෙන අතරමාර්ගයේදී එක ගිණුමකට යන්න ඕන එකක් මේගොල්ලෝ වෙනස් කරලා right ඒක තාක්ෂණය භාවිත කරලා එන එක වෙන ගිණුමකට හරවලා යවන්න පුළුවන්. අන්න ඒ වගේ ඒවා හැකින්. ඒ වගේම හැක් කරලා තොරතුරු ගන්න පුළුවන්. අනික ස්කිමින්. ස්කිමින් කියන්නේ SKIMMING ස්කිමින්. ඒකට හරි සිංහල වචන ටිකක් හොයාගන්න අමාරුයි. මේ වචනේ පාවිච්චි කරලා ගැටලුවක් වෙන එක නෑ. ATM යන්ත්‍ර වගේ යන්ත්‍රවලට යම්කිසි ඩිවයිස් එකක් හයි කරලා ATM කාඩ්, ක්‍රෙඩිට් කාඩ් ඇතුල් කරාම ඒකේ තියෙන තොරතුරු පිටපත් කරගන්න පුළුවන් පොඩි උපකරණයක්. ඒ ක්‍රමවේදය තමයි ස්කිමින් කියන්නේ. right? තව තියෙනවා social engineering. right? මම බෝඩ් එකට ගිහිල්ලා ඒ ටික ලියන්නම්. Hacking, skimming, ඔයගොල්ලෝ මට වඩා දන්නවා මේවා. social engineering, මේ වගේ පරිගණක වංචාවල් සිදු වෙන්න පුළුවන්. දැන් මේවා සම්බන්ධයෙන් ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. ප්‍රශ්න පත්‍රවල ඔයගොල්ලෝට ප්‍රශ්න පත්‍ර දැක්කම හඳුනගන්න පුළුවන්. ඉතින් මේවෙන් වෙන්න පුළුවන් අවාසි ගණදෙනකරුගේ ආවාම ගණදෙනකරුගේ ගිණුමේ මුදල් නැහැ. මේ වගේ වැරදි සිද්ධ වෙලා. ඒවට අපි විවිධ උපාය මාර්ග ගන්න ඕන. ඊළඟට වෛරස් ඇටැක් වෙන්න පුළුවන් නේ. පරිගණකවල වෛරස් ඇවිල්ලා සම්පූර්ණ දත්ත වෙනස් වෙලා විනාශ වෙලා වෙන්න පුළුවන්. එහෙම කරලා මේ අද වෙනකොට විවිධ ගැටලු මුල්‍ය ආයතනවල සිද්ධ වෙලා තියෙනවා. මොනවද අපි මේවට මේ කරන්න ඕන දේවල්? වෛරස් ගාඩ්, ෆයර්වෝල්, පාස්වර්ඩ් මේන්ටනන්ස්, ඊළඟට CCTV කැමරා ආවරණය වුණත් වෙන්න පුළුවන්. දැන් මේ ස්කිමින් වගේ දෙයක් වෙන්න දැන් අපි ගොඩක් වෙලාවට ATM රූම් එකට ඇතුල් වෙනකොට මේ හෙල්මට් එහෙම ගලවන්න කියලා කියන්නේ පුද්ගලයාව හඳුන ගන්න. යා මිසි දෙයක් කරනවා නම් ඒ කවුද කරන්න කියන එක හඳුන ගන්න. අවදානම් විමසීමේ ක්‍රමවේද යම්කිසි අවදානමක් ඇති වුණාම ඒ අවදානම පිළිබඳව ඉන්ක්වයර් කරන ක්‍රමවේදයක් මුල්‍ය ආයතන ප්‍රතිස්ථාපනය කරන්න ඕන. ඒ වගේ කියන්නේ ගණදෙනකරු විමසීමක් කරාම ඒ සම්බන්ධයෙන් විස්තර ගන්න ඒ වගේ දේවල් තියෙනවා. ඒවා හංගලා කරන්න බෑ. BRP business DRP disaster recovery plan. DRP disaster recovery plan. දැන් භෞතිකව බැංකුවල වෙන්න පුළුවන් හානි. ගින්නෙන් හානි වෙන්න පුළුවන්, ගම් වතුර, ඒ වගේ භෞතික ස්වාභාවික විපත් නිසා සිදු වෙන්න පුළුවන් හානි වලදී ඒ ඇති වෙන ඩිසාස්ටර් එකක් සමහරට පරිගණක තාක්ෂණය නිසා ඇති වෙන්න පුළුවන් ඩිසාස්ටර් එකක්. right? දැන් ඒක ඩිසාස්ටර් එකක් තමයි කම්පියුටර් සිස්ටම් එක ඕන් වෙන්නේ නැහැ. කම්පියුටර් සිස්ටම් එක පහුදා උදේට යනකොට
පහුදා උදේට යනකොට ඔන් කරන්න බෑ. වෛරස් ඇටැක් එකක් ඇවිල්ලා මුළු සමස්ත පද්ධතියම දත්ත විනාශ වෙලා. ඒක කොහොමද අපි කරන්නේ? සීලොම තොරතුරු තියෙන්නේ කම්පියුටර් සිස්ටම් එකේනේ. බෑකප් ගන්න ඕන අන්න ඒ වගේ. ඒතර බෑකප් ගන්න එක මේ අවදානම අවම කිරීමේ කියලා. බෑකප් කොහෙද ස්ටෝර් කරන්න ඕන? අනිවාර්යයෙන් මේ ප්‍රෙමිසස් වලින් පිටනේ. ප්‍රෙමිසස් වලින් පිට බෑකප් එක ස්ටෝර් කරන්න ඕන. ඒතර බෑකප් එකෙන් අප්ලෝඩ් කරලා සිස්ටම් එක පටන් ගන්න පුළුවන්. දැන් අපි හිතමු මේ ගොඩනැගිල්ල බැංකුවේ බිල්ඩින් එක සම්පූර්ණයෙන්ම යට වෙලා එක්ක ගින්නෙම යලා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී අපි කොහොමද කරන්නේ? ඒ වගේ වෙලාවට තමයි අපේ මොබයිල් බැංකින් යුනිට්ස් තියෙන්නේ. ඔයගොල්ලෝ දැකලා ඇති මොබයිල් බැංකින්. ඒකට ඒවා DRP සැලැස්මේ කොහොමද අපි ඒක ඉක්මනටම මේ ඩිසාස්ටර් එක රිකවර් කරගන්නේ? ඒතර ඒකදී කෝල් ට්‍රී එකක් තියෙනවානේ. අත්‍යවශ්‍ය දේවල් මොනවද? අපිට ගින්නක් ඇති වුණාම අපි කොහොමද මොන වගේ දේවල්ද කරන්නේ? right? බිස්නස් කන්ටිනියුටි එක. ඒ අනුව ව්‍යාපාරය අඛණ්ඩව පවත්වාගෙන යාම සඳහා අවශ්‍ය කරන ක්‍රමවේද. ඒතර මේවා වසර මුලදී සකස් කරන්න ඕන බැංකු. සහානෙත් මුල්‍ය ආයතන. වසර මුලදී සකස් කරලා ඒවා අධ්‍යක්ෂ මණ්ඩලයට ඉදිරිපත් කරලා අනුමත කරලා තියාගන්න ඕන. ඒතර මේක මේ නිතර පාවිච්චි කරන්න වෙන්නේ නැහැ. යම් කිසි ඩිසාස්ටරයක් ආවොත් ඊළඟට ඒකේ බිස්නස් එකට වෙන බලපෑම, ගනුදෙනුකරුවන්ට වෙන බලපෑම අවම කරගෙන යන්න පුළුවන් ඒවා. ඉතින් අද වෙනකොට අත්සන් කාඩ් පත්තේ හැම දෙයක්ම ඩිජිටලයිස් මෝඩ් එකේ තියෙන. ඒ නිසා අපිට ෆිසිකල් අත්සන් කාඩ් පත් නැති වුණත් මේ දේවල් ආරක්ෂා කරගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ක්‍රමවේදයන් තියෙනවා මේ වෙන්න පුළුවන් මෙහෙයුම් අවදානම අවම කර ගැනීම සඳහා භාවිත කරන්න පුළුවන්. ඒවා බැංකුව විසින් කරන මෙන්න මේ ප්‍රැක්ටිස් එක මෙහෙයුම් අවදානම අවම කරගන්න. මේ තියෙන මම ඉස්සෙල්ලා කියපු කරුණු තුල කළමනාකරුවෙක් මුල්‍ය ආයතනය මෙහෙයවද්දී බ්‍රාන්ච් එක මැනේජ් කරද්දී මෙන්න මේ කරුණු තුන පිළිබඳව දැඩි අවධානයක් යොමු කරන්න ඕන. ලාභදායීතාවය. කොහොමද ලාභදායීතාවය? ඒතර තමන් ගන්න ඩිපොසිට්ස් මොන පෝර්ට්ෆෝලියෝස් වලද ණය කළඹ පිළිබඳව තීරණ ගන්න පුළුවන්කම කළමනාකරුවට තියෙනවා. ඒකට සමහර ණය වර්ග තියෙනවා අවදානම ඉතා ඉහළයි. උදාහරණයක් විදිහට TOD අපි දැකලා කරන්නේ. ඒතකොට TOD වල කොච්චර ප්‍රමාණයක් ගන්න තැන්පත් වලින් ආයෝජනය කරනවද? ඒතකොට දිගු කාලීන ණය, නිවාස ණය වගේ දේවල් දිගු කාලීන ණය, ව්‍යාපාර ණය. ඉතින් අන්න ඒ වගේ මේ පෝර්ට්ෆෝලියෝ එක, ඩිපොසිට් පෝර්ට්ෆෝලියෝ එක වගේම ඇඩ්වාන්ස් පෝර්ට්ෆෝලියෝ එක මැනේජ් කරන්න. මොකද ඩිපොසිට් පෝර්ට්ෆෝලියෝ එකේ මැචුරිටි කාලයට වඩා ඇඩ්වාන්ස් පෝර්ට්ෆෝලියෝ එකේ ණය විදියට ණය කලඹේ ණය විදියට ආයෝජනය කරන එකේ මැචුරිටි පීරියඩ් එක වැඩි. එතන තියෙනවා මේවා කල්පිරණ එකේ මිස්මැච් එක. එහෙම නැත්නම් මැචුරිටි මිස්මැච් එක. ඩිපොසිට් බ්‍රාන්ච් මැනේජර් කෙනෙක්ට තියෙනවා තැන්පතු පෝර්ට්ෆෝලියෝ එකක් නේ. උදාහරණයක් විදියට ඩිමාන්ඩ් ඩිපොසිට්. ඒ කියන්නේ කරන්ට් account. යංගම ගිණුම් ගත්තොත් ඒකේ මැචුරිටි පීරියඩ් එක 0. දැන් දාපු එක්කනට ඊළඟ මොහොතේම ආපහු එක ගන්න පුළුවන් 0. අද එනකොට සේවිංස් වලත් මැචුරිටි පීරියඩ් එක 0. සල්ලි තැන්පත් කරාම සේවිංස් එකට එයාට ආපහු එක ගන්න පුළුවන්. අද ලිමිටේෂන්ස් මොනවත් නැහැ. FD කාලීන තැන්පත් එහෙම නැත්නම් FD වලට තමයි යම්කිසි නිශ්චිත මැචුරිටි පීරියඩ් එකක් තියෙන්නේ. දවස් 7ක් වෙන්න පුළුවන්, මාස 3ක් වෙන්න පුළුවන්, මාස 3ක් වෙන්න පුළුවන්, එක එක විදිහට තියෙනවා. එතන මැචුරිටි පෝර්ට්ෆෝලියෝ ඩිපොසිට් පෝර්ට්ෆෝලියෝ එකේ මැචුරිටි පීරියඩ්ස් වගේක් තියෙනවා. දැන් ණය ගත්තාම ණයවල මැචුරිටි එක නම් ඩෙෆිනිට් හැම එකකෙම TOD එක ගත්තොත් දවස් 30ක් ඇතුළත තිය වෙන්න ඕන. ඒකට ඔය වගේ තියෙනවා. අවුරුදු 2, අවුරුදු 3, 5, 7 ඔය වගේ මැච්. ඒතර ඒ මැචුරිටිස් වල ඩිපොසිට් පෝර්ට්ෆෝලියෝ එකේ ඇඩ්වාන්ස් පෝර්ට්ෆෝලියෝ එකේ කාලවල් වෙනස්. හරියටම ඇඩ්වාන්ස් එක මැචුර් වෙනකොටම ඩිපොසිට් මැචුර් වෙන්නේ නැහැනේ. ඒක පූල් එකක්. ඒ හින්දා අපිට ඒක තීරණය කරන්න බෑ. කළමනාකරු තමන්ගේ ලික්විඩිටි එක තැන්පත් වලින් මුළු තැන්පත් වලින් 120ක් ලික්විඩ් ඇසෙට්ස් වල තියෙන්න ඕන. මුදල් අවුරුද්දක් ඇතුළත කල්පිරෙන භාණ්ඩාගාර බැඳුම් කර භාණ්ඩාගාර බිල්පත් ඒ වගේ ඒවායේ තියෙන. උතර එයා කොච්චර ඒවායේ දානවද කියන එක තීරණය කරන්න ඕන.
අනෙකුත් ණය වර්ගවල කොච්චරද? එතකොට ණයවල මැචියුරිටි එකට අමතරව තියෙනවා රිස්ක් එකක්. විශාල රිස්ක් එකක් තියෙනවා නේ. අවදානමක් තියෙනවා ණය අපසු නොගැවීමේ අවදානම. එතකොට ඒකත් මැනේජ් කරන්න ඕන. එහෙම අවදානම මැනේජ් කරන්නේ මොකටද? තැන්පත් කරුගේ තැන්පතු ආපසු ලබා ගැනීමේදී ගැටලුවක් ඇති නොවෙන්න. එතකොට මේ දෙක තමයි එයා මැච් කරන්න ඕන. එතකොට ඒ පිළිබඳව පෝර්ට්ෆෝලියෝ මැනේජ්මන්ට් සම්බන්ධයෙන් ගණනකට ඉතාම ඉහළ දැනුම්වත් භාවයක් තියෙන්න ඕන. මෙන්න මේ දෙක මැච් කරලා බ්‍රාන්ච් එක ලාභදායීතාවය ගෙනියන්න. මොකද ඩිපොසිට් වලට ගෙවන පොලියට සහ අභ්‍යන්තර මෙහෙයුම් වලට ගෙවන මිල කවර් කරගන්න ඕන එයාගේ ණයවල ආදායම සහ වෙනත් ආදායම් වල. ඊළඟ ගනුදෙනුකාර සේවය. මම අර ඉස්සෙල්ලා පළවෙනිම ඇන්ඩාටෝ කිව්වේ අපි මොනවද කරන්නේ නේ? මතක ඇතිනේ. මම ආයේ බෝඩ් එකේ ඇඳුත් එන්නේ ඒක. What? How? To whom? Right? අපි මොනවද කරන්නේ? අපේ ප්‍රොඩක්ට්ස් අපි කොහොමද කරන්නේ? අපේ ඔපරේෂන් ප්‍රොසීඩියර් එක මේ ක්‍රියාවලිය අපි කාවෙන්ද කරන්නේ? අපි ගනුදෙනු කරවන්නේ නෙවෙයි. right? ඒතර මේ දෙක හරියට ක්‍රියාත්මක වුණොත් තමයි මේක පිටතට ඇදිලා ගනුදෙනුකාරයෝ අපිත් එක්ක එකතු වෙන්නේ. එහෙම නැති වුණාම වෙන්නේ ගනුදෙනුකරුවෝ අපි නිවත් වෙන අතර අපේ මොනවද තිබුණත් කරන්නේ මේ රවුම ඇතුළට හැකිලෙනවා. ඒ කියන්නේ මුල් අපි ශාඛාවක් විදිහට ගත්තොත් උදාහරණයට ශාඛාවේ ලාභදායීතාවය පිරිහෙනවා. ඒතර කළමනාකරු මේක මැනේජ් කරන්න ඕන. කළමනාකරු මේක මැනේජ් කරන්න ඕන. ඒතර ඒක මැනේජ් කරන්න මම අර ඉස්සෙල්ලා කියපු පෝර්ට්ෆෝලියෝ මැනේජ්මන්ට් දැනගන්න ඕන. ඒ වගේම තමයි ගනුදෙනුකාර සේවාව. දැන් මේ ගනුදෙනුකාරව තෘප්තිමත් උනේ නැත්නම් ඒගොල්ලෝ අයින් වෙනවා වෙන්නේ. කස්ටමර් සර්විස් එක සර්විස් එක්සලන්ස් කියන එක පාත්තකන යන්න ඕන. අපි මාකටින් කැල්ල කතා කරද්දිත් ඒක තවදුරටත් කතා කරනවා. ඊළඟ එක තමයි එයා මෙහෙයුම් අවදානම අවම කරන්න ඕන. මෙහෙයුම් අවදානම අවම කරන්න ඕන. ඉස්සෙල්ලා කියපු කතන්දරේ. මොකද එහෙම නැති වුණොත් එම ගනුදෙනුකාරගේ විශ්වාසය බිඳ වැටෙනවා. මෙහෙයුම් අවදානම් අවතියම දැන් යම් තැන්පත් කරුවෙගේ තැන්පතු පිළිබඳ අවදානමක් තිබුණොත් ඒක ගන්න බැරි නම් ඒක කටින් කට ගිහිල්ලා අනෙක් ගනුදෙනුකරුවන්ටත් මේක ගිහිල්ලා ඒගොල්ලෝ ඔක්කොම මුදල් ගන්නවොත් එහෙම බැංකුවට කරගන්න බැරි වෙනවා. ආයතනයේ වාසිදායක ආකාරයට ක්‍රියාත්මක කිරීම තුළින් මෙන්න මේ කරුණු තුන ආයතනය තම ප්‍රමුඛ කාර්යසාධන දර්ශකයන් ප්‍රමුඛ කාර්යසාධක දර්ශක හොඳේ key performance indices indexes KPIs අත්පත් කරගන්න අතරේ ගනුදෙනුකරුවන් තුළ විශ්වාසය ජනිත කිරීමට හේතු වෙනවා. එතකොට මේ KPI ලාභදායීතාව service quality operational risk minimize කරන එක කරායින් පස්සේ ශාඛාව දිනෙන් දින ලාභදායී වෙනවා. එතකොට අර අපන් ඉස්සෙල්ලන්ද රූපසටහනේ පිටත රවුම තවදුරටත් පිටතට පුළුල් වෙනවා ආයතනයේ ලාභදායී. ඒක ආයතනය ලාභදායී වෙනවා කියන්නේ ගනුදෙනුකරුවන් තුළ අනිවාර්යම විශ්වාසය ගොඩනගෙනවා මේ ආයතනය හොඳින් කටයුතු කරනවා කියලා. දැන් බලමු අපි තරගකාරී වෙළඳපොළ තුළ ගනුදෙනුකරුගේ අභිමතය මොකක්ද කියලා. මුල්‍ය සේවා කර්මාන්තය තුළ ඉහළ තරගකාරීත්වයක් තියෙනවා. ඒක ගැන විවාදයක් නැහැ නේ. මොකද හේතුව මේ පල්ලෙහා තියෙනවා. සීමිත ගනුදෙනුකාර කොටසක ව්‍යාපාර කටයුතු අත්පත් කර ගැනීමට සියලු මුල්‍ය ආයතනක මුල්‍ය ආයතන උග්‍ර තරගයක යෙදී ඇත. එසේම වර්තමාන ගනුදෙනුකරුගේ සමාජ තත්ත්වය දැනුම්වත්භාවය තොරතුරු අත්පත් කර ගැනීමේ හැකියාව සබඳතා පැවැත්වීම මම ඉස්සෙල්ලාම දෙවෙනි හෑන්ඩ් අවුට් එකේදී කිව්වා ෆයිනෑන්ෂල් කස්ටමර්ගේ මෙන්න මේ ක්වොලිටිස් තියෙනවා. ඒගොල්ලෝ නිකම්ම අර වෙනද වගේ මම කියන්නේ ඇවරේජ් අය නෙමෙයි network high network customers ලා අපිට ලාභය ගෙන දෙන customers ලා average customers ලා ඉන්නවා deposit එකක් පවත්වාගෙන ගිහිල්ලා පොඩි ණයක් අරගෙන ඒගොල්ලෝ ඇත්තටම කියනවා නම්
अंडर बैंक කට්ටිය අපි අර කතා කරපු රියල් බැංකින් කරන අය හයි නෙට්වර්ත් කස්ටමර්ස් ලගෙන් තමයි අපිට ලාභදායීතාවය එන්නේ. එවැනි ගනුදෙනුකරුවන්ගේ මේ ගුණාංග තියෙනවා. ඒගොල්ලෝ සමාජ තත්ත්වය සමහරට ඉහළයි, දැනුම්වත් භාවය ඉහළයි, අධ්‍යාපන මට්ටම් ඉහළයි, ඒගොල්ලන්ට තියෙන නෙට්වර්ක් සම්බන්ධකම් ජාලය ඉහළයි. ඒගොල්ලෝ නිතර විමසිලිමත් වෙනවා මොනවද මුල්‍ය පද්ධතිය තුල වෙන්නේ, මොනවද බැංකුවල වෙන්නේ, කොයි වගේද බැංකු ඔපරේෂන්ස් මොන වගේද කියලා දෙනවා. හරි. ඒ නිසා පොඩි හරි ගැටලුවක් අපහසුතාවයට පත්වීමක් ප්‍රශ්නගත තත්ත්වයක් ආවොත් එහෙම ඒගොල්ලෝ බැංකුව නිවැරදි කර ඉන්න උත්සාහ කරන්නේ. ඒගොල්ලෝ හිමින් අයින් වෙලා අනෙකුත් තරඟකාරී බැංකුවකට ඇදෙනවා. නේ ඔයගොල්ලෝ පහුගිය දවස්වල සිදුවෙච්ච සමහර දේවල් සම්බන්ධයෙන් දකින්න ඇති. නම් සඳහන් කරන්න අවශ්‍ය නැහැ. සමහර දේවල් සම්බන්ධයෙන් සමහර ගනුදෙනුකාර සේවාවට වෙච්ච බලපෑම් සම්බන්ධයෙන් ඒ වෙද්දී යම් තීරණ යම් අය අරගෙන ඒ බැංකු වලින් ඉවත් වෙනවා. ඉතින් මේ මුල්‍ය තොරතුරු සහ අනිකුත් තොරතුරු ඉතාම කඩනමින් ගනුදෙනුකරන්නට ළඟා වෙනවා අද තියෙන තාක්ෂණයත් එක්කලා. මොබයිල් ෆෝන්ද, SMS ඇලර්ට්ද, YouTubeද නේ ඔය හැම දෙයක් කරාම සමාජ මාධ්‍ය ජාලා, සෝෂල් මීඩියා, සමාජ මාධ්‍ය ජාලා, ඉමෝ, ඉන්ස්ටාග්‍රෑම්, YouTube, Facebook ගොඩක් දේවල් තියෙනවා. ඒ හැම දෙයක් කරාම මේවා ඉතා වේගයෙන් හුවමාරු වෙනවා. අතීත ගනුදෙනු තීරණ ගන්න ආකාරයට වර්තමාන ගනුදෙනු තීරණ නොගන්න අතර සමාජ සාධක මත ඔවුන්ගේ වටිනාකම් අගය කිරීම වැනි තීරණ ගැනීම කරේ බලපාන මානසික සාධකද වෙනත් මානයක් ගෙන ඇත. දැන් ඔයගොල්ලන් මම මේ කියන කතාව තේරෙනවා ඇතිනේ. ඒ නිසා ඒගොල්ලෝ වැලියු කරන එක යම් දෙයක අගය තීරණය කරන එක වෙනත් සාධක මතත් මානසික සාධක සයිකොලොජිකල් ෆැක්ටර්ස් උත් ගොඩක් බලපානවා. පාද දැක්කෙන කරුණු මත ගනුදෙනුකරුගේ අභිමතය. ඒකට ඒ නිසා ඒගොල්ලෝ තීරණය කරනවා කොයි බැංකුවත් එක්කද ඉන්නේ, කොයි බැංකුවක්ද අයින් වෙන්නේ කියන එක. ගොඩාක් සංකීර්ණ සාධක රැසක් තියෙනවා. දැන් අපිට ඔය හැම සංකීර්ණ සාධකයක්ම ඇනලයිස් කරන්න බෑ. නමුත් මේවා තියෙනවා කියන එක මතක තියාගන්න. ඒතකොට ගනුදෙනුකරුවගේ තුල විශ්වාසය ගොඩනගනවා නම් අපි මෙන්න මේ දේවල් සම්බන්ධයෙන් අවබෝධයක් ලබා ගන්න ඕන. හුවමාරු පිරිවැය මෙතන වයන්නක් වැඩි. හුවමාරු පිරිවැය අවම වීම. low switching cost. බලන්න මොකද්ද හුවමාරු පිරිවැය කියන්නේ? යම්කිසි භාණ්ඩයක් භාවිතා කරලා ඒ භාණ්ඩය අත්හැරලා වෙනත් භාණ්ඩයකට මාරු වීමට දරන පිරිවැය. අපි හිතමුකෝ අපි ගන්නවා පරිගණක පද්ධතියක් බැංකුවට. ඒ පරිගණක පද්ධතිය භාවිතා කරගෙන යනකොට ගැටලුව ආවම අපි කරන්නේ මේක වීසි කරලා දාලා වෙන පද්ධතියක් ගන්නවා. පිරිවැය ඉතා විශාලයි නේ. සමහරට මිලියන් ගණන් බිලියන් ගණන් වෙන්නත් පුළුවන්. ඒතර අපිට එහෙම ලේසියෙන් සමහර දේවල් මාරු කරන්න බෑ. භාණ්ඩයක් ගත්තොත් සබන් කැටයක් මම ගන්නවා යම්කිසි සබන් වර්ගයක්. ඊළඟට මට මේක හරිය නැහැ කියලා හිතුනොත් මම ඒක විසි කරලා දාලා වෙනත් සබන් වර්ගයක් ගන්නවා. මොකද්ද හුවමාරු පිරිවැය? සබන් කැට දෙකේ වෙනස, මිලේ වෙනස සමහරලාට අඩු වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි දැන් මුල්‍ය උපකරණවල එහෙම නැත්නම් මුල්‍ය නිමැවුම් වල ඉහළ විභේදනයක් ඩිෆරන්සියේෂන් එකක් නැහැ. එක් බැංකු ඉදිරිපත් කරන මුල්‍ය නිමැවුම් වල ස්වභාවය එකිනෙකට බොහෝ සෙයින් සමානයි. යම් බැංකුවක් ඉදිරිපත් කරොත් යම් මුල්‍ය නිමැවුමක් ඒකට සමාන මුල්‍ය නිමැවුමක් ඕනෑම තරඟකාරී බැංකුවක දකින්න පුළුවන්. ලොකු වෙනසක් නැහැ. ලොකු ඩිෆරන්සියේෂන් එකක් නැහැ. දිනාගත්තු ලොකු බ්‍රෑන්ඩ් නේම් එකක් නැහැ. මේ යම් මුල්‍ය උපකරණ මුල්‍ය නිමැවුම්. දැන් භෞතික භාණ්ඩ ගත්තොත් එimhe මේගොල්ලෝ දිනාගත්තු බ්‍රෑන්ඩ් නේම් එකක් තියෙනවා නේ. බ්‍රෑන්ඩ් නේම් එකක් තියෙනවා. ඒ බ්‍රෑන්ඩ් නේම් එක මත තීරණය වෙනවා. දැන් මොබයිල් ෆෝන්ස් ගත්තොත් එimhe ටක් ගාලා ඔලුවට එනවා එක නමක්. මම මේ නම් පාවිච්චි කරන්නේ නැහැ. ඒක ප්‍රොමෝෂන් එකක් වෙයි. හරි ඒ නිසා ඔයගලන්ට ඔලුවට එනවා යම් නමක්. මොබයිල් ෆෝන්ස් ගත්තොත් එimhe ගොඩක් අය භාවිතා කරන්නේ ඒ මොබයිල් ෆෝන් එක මොකක්ද කියන එක. වාහන ගත්තොත් එනවා ඔලුවට නම් එක එක්කෙනාගේ. හරි. එතකොට ඉස්සර ටීවී ගත්තොත්
අපි පාවිච්චි කරපු කැසට් රේඩියෝ එක එක දේවල් ගත්තොත් එහෙම බ්‍රෑන්ඩ් නේම්. එතකොට බ්‍රෑන්ඩ් ඉමේජ් එකක් හදලා නිෂ්පාදකයෝ ගනුදෙනුකරුවන් තුළ පළපදියම් කරනවා මෙන්න මේ බ්‍රෑන්ඩ් ඉමේජ් එක. එතකොට යම්කිසි දෙයක් ගන්න යනකොටම දැන් අපි රෙදි යොදන සබන් කියන්නකො. ගම්වල මිනිස්සු රෙදි යොදන සබන් කෑල්ලක් කියලා ගිහිල්ලා ඉල්ලන්නේ මොකද්ද? යම් නමක් කියලා කැටයක් දෙන්න කියනවානේ. right? ඒක රෙදි යොදන සබන් සමානයි ඒ සබන් වර්ගයේ නම. අනිත් සබන් ඔලුවට එන්නෙම නැහැ. මොකද එච්චරටම ඒ බ්‍රෑන්ඩ් එකේ ඉමේජ් එක ගනුදෙනුකරු තුල නැත්නම් පාරිභෝගිකයා තුල පළපදියම් වෙලා අමාරයි. ඒකේ ගුණාත්මක භාවය වෙන්න පුළුවන්. ඒකේ ප්‍රචාරණ මේ උපක්‍රම වෙන්න පුළුවන්. right? කොහොමරි ටග්ගාල ඔලුවට එනවා පර්චේස් කරන්න ඒක. නමුත් මුල්ලේ නිමැවුම් වල එහෙම දෙයක් නැහැ, වෙනසක් නැහැ. ඒ නිසා මෙයාට එක නිමැවුමක ඉඳලා ඊළඟ නිමැවුමට එහෙම වෙන බැංකුවක තරගකාරී නිමැවුමකට යන්න කිසිම අමතර මිලක් දැරීමට සිදු වෙන්නේ නැහැ. අපි හිතමුකෝ යම්කිසි ගනුදෙනුකරුවෙක් නගරයක එක කොනක ඉන්නවා. එයා බැංකු දෙක තුනක් පහු කරගෙන එයාගේ හිතවත් බැංකුවට යනවා. සමහරට මොනවා හරි ගැටලුවක් නිසා එයා ළඟ තියෙන බැංකුවට ගියාම එයාට ස්විචින් කොස්ට් එක නෙමෙයි ස්විචින් ගේයින් එකක් තියෙන්නේ. ඇයි? අර ට්‍රැවල් කරන කාලය අඩු වෙනවා, පිරිවැය අඩු වෙනවා ළඟ තියෙන බැංකුවට ගියාම. ඒ නිසා ඔක දැන් ඔයගලන්ට තේරෙනවා ඇති ස්විචින් කොස්ට් එක ඇත්තෙම නැති තරම්. අනෙක් එක තමයි high degree of imitation. දැන් යම් භාණ්ඩයක් භෞතික භාණ්ඩයකට පේටන්ට් එකක් ගත්තම කාලයක් යනකම් කාටවත් ඒක ඉමිටේට් කරන්න බෑ. ඒ භාණ්ඩය නිෂ්පාදනය කරලා දාන්න බෑ. ඒක නිසා තමයි පේටන්ට් රයිට් එකක් තියෙන්නේ. දැන් මුල්‍ය නිමැවුම් වලට පේටන්ට් රයිට් එකක් තියෙනවද? නෑ. යම්කිසි මුල්‍ය නිමැවුමක් යම් බැංකුවක් රිසර්ච් කරලා එළියට දාපු ගමන්ම පවදාට අනේ සියලුම බැංකු ඊට සමාන දෙයක් දාන්න පුළුවන් නේ. ඒ නිසා මේවා අනුකරණය කරන්න පුළුවන් ඉතාම පහසුවෙන්. ඒකත් එක හේතුවක් වෙනවා ගනුදෙනුකරුට ස්විච් කරන්න එක නිමැවුමක ඉඳලා තව නිමැවුමකට. ගනුදෙනුකාර සබඳතා කළමනාකරණය. එතකොට ඉහත හේතු නිසා මෙන්න මේ කරුණු දෙක නිසා low switching cost එකත් high degree of imitation නිසා මුල්‍ය නිමැවුම් වල එහෙම නැත්නම් මුල්‍ය ගනුදෙනුකරුට එක් බැංකුවක මුල්‍ය නිමැවුමක ඉඳලා තව බැංකුවක මුල්‍ය නිමැවුමකට යෑමට කිසිම ගැටලුවක් නැහැ, කිසිම පිරිවැයක් නැහැ. හරි? ඒතර මොකද්ද බලපාන එකම සාධකය යම් බැංකුවක ගනුදෙනුකරු රැඳී ඉන්න ගනුදෙනුකාර සබඳතා කළමනාකරණය. ඒතර ඒක තමයි ගනුදෙනුකරු තුල විශ්වාසය ගොඩනගන්න හේතු වෙන තව එකක් වෙන්නේ අර ඉහත කියපු නෛතික කරුණු වලට අමතරව. ඉහත හේතු නිසා මුල්‍ය ආයතන තම ගනුදෙනුකාර පංගුව ආරක්ෂා කර ගැනීමට විවිධ ප්‍රතිලාභ ගනුදෙනුකරු වෙත ලබා දෙමින් ඔවුන් රැක ගැනීමටත් විභව ගනුදෙනුකරුවන් ආකර්ෂණය කර ගැනීමටත් උත්සාහ කරයි. මේ සඳහා ප්‍රධාන වශයෙන් ප්‍රතිලාභ වර්ග දෙකක් දෙනවා. මොනවාද? මුල්‍ය ප්‍රතිලාභ සහ මුල්‍ය නොවන ප්‍රතිලාභ. ඉතින් ඒවා විස්තර කරලා තියෙනවා. මුල්‍ය ප්‍රතිලාභ කියන්නේ පොලි අනුපාත, ත්‍යාග, රක්ෂණ ප්‍රතිලාභ, ලෝතරයි. දැන් මේවා සෙන්ට්‍රල් බැංක් එක විසින් නවත්තලා තියෙන්නේ මේ ත්‍යාග දීලා රක්ෂණ ප්‍රතිලාභ, ලෝතරයි ඒවා මේවා දීලා ඩිපොසිට් මොබිලයිස් කරන එක සෙන්ට්‍රල් බැංක් එක හැමතිස්සෙම ප්‍රොමෝට් කරන්නේ පොලි අනුපාතයෙන් මේ දේවල් දෙන්න කියන එක. අනික මුල්‍ය නොවන ප්‍රතිලාභ non financial benefits. ඉහළ ගනුදෙනුකාර සේවය ගනුදෙනුකරුවන් රෙකග්නයිස් කරන එක, ගනුදෙනුකරුවන් වෙල්කම් කරන එක, ඒ වගේ දේවල්. ඊට තාක්ෂණික පහසුකම්, තාක්ෂණික පරිසරය, processes ඒ හැම දෙයක්ම අර how කියන එකට අයිති වෙන ඒවා මම ඉස්සෙල්ලා කතා කරා. සහ සුව පහසු බැංකු පරිසරය. සීකරලා විවිධ දේවල් දාලා පාට ගාලා ලස්සන කරලානේ ඇක්සස් වැඩි කරලා දැන් තාක්ෂණික පහසුකම් වලින් ඇක්සස් වැඩි කරන්න පුළුවන් මේ බැංකුවට තියෙන බැංකු පරිසරයට ඇවිල්ලා නැතුව ගනුදෙනුකරුට ඇප්ස් වලින් නේ. එතකොට අද වෙනකොට ඇප් එකක් නැති බැංකුවක් මුල්‍ය ආයතනය හොයාගන්න බැරි තරම්. එහෙම නැතිව තියෙනවා නම් ඒවා ඒ ගනුදෙනුකරුවන් කොච්චර දුරට ඉන්නවද නැද්ද කියන එක මේ තීරණය කරන්න පුළුවන්. අද ගනුදෙනුකරු පහසුව බලද්දී ඇප් අතර තරගයක් තියෙන්නේ. මොබයිල් ඇප්ස් අතර අද තරගයක් තියෙන්නේ. ගනුදෙනුකාර සබඳතා කළමනාකරණය යන දීර්ඝකාලීන සබඳතා. ඒතකොට මේ විශ්වාසය ගොඩනගන්න තියෙන තව එක ක්‍රමවේදයක් තමයි ගනුදෙනුකරු සමග
යහපත් සබඳතා කළමනාකරණය කරගනිමින් ගනුදෙනුකරු සමග සුහදව කටයුතු කර මේකෙන් ගනුදෙනුකරු යුවත යොමු වූ සංස්කෘතියක් කස්ටමර් සෙන්ට්‍රික් කල්චර් එකක් ආයතන තුල ගොඩනැගෙනවා. ඒතර එතනදී කතා කරන විදිය, අඳින පළඳින විදිය, බොඩි ලැන්ග්වේජස්, රයිට්? බොඩි ලැන්ග්වේජස් දැන් සමහරලාට දැන් අද වෙනකොට දැන් මොබයිල් මේ ටෙලිෆෝන් එක ගත්තොත් එහෙම දැන් ඉස්සර ආයතනවල ලෑන්ඩ් ෆෝන්ස් විතරයිනේ තියෙන්නේ. ඒතර මැනේජර් ගාව ඒක තියෙන්නේ. ඒතර ගනුදෙනු දැන් කාලය උදේ 8 ඉඳන් හැන්දෑව 4:45 වෙනකන් අමතර ඔය අතරමැද්දේ ලන්ච් ටයිම් එක ඇරෙන්න ඒ සියලු කාලය තුල සේවාව සපයන්න ඕනනේ. ඒක ආයතනයට අයිති කාලේ ඒ වෙනුවෙන් ගෙවීමක් කරනවා. නමුත් අද වෙනකොට මොබයිල් ෆෝන් එක අතේ තියාගෙන පාවිච්චි කරන එකෙන් ඕන වෙලාවක මේ පොලිම දිගට ඉන්නවා කවුන්ටරේ පිරලා මොබයිල් ෆෝන් එකට ආන්සර් කරන්න කස්ටමර් මෙතන ටෙල පෙළඹෙනවා. ඒතර සමහරට එයාට තරුණ වයසින් එක්කෙනෙක් නම් පෙම්වතාගෙන් පෙම්වතියගෙන් වෙන්න පුළුවන්. ඒතර ඒන මැසේජ් එකත් එක්කලා නරක මැසේජ් එකක් කනගාටුදායක මැසේජ් එකක් ආවොත් එහෙම එයාගේ මූඩ් එක වෙනස් වෙනවා නේ. මූඩ් එක වෙනස් වුනම ඒක කොහෙන්ද රිෆ්ලෙක්ට් වෙන්නේ? ඉස්සරහින් ඉන්න ගනුදෙනුකරුට තමයි ඒක දැනෙන්නේ. සමහරලාට පොත වීසි වෙනවා, hina වෙන්නේ නැහැ. ඒ වගේ දේවල් සිද්ධ වෙනවා. ඉතින් ඉස්සර එහෙම ෆෝන්ස් පාවිච්චි කරන්න දෙන්නේ නැහැ. දැන් අත්‍යවශ්‍ය පණිවිඩයක් නම් කළමනාකරු ඒක සංවේදනය කරන අදාළ සේවකයාට ෆෝන්ස් වලට ආන්සර් කරන්න දෙන්නේ නැහැ. ඉතින් අද ලිබරලයිස් වෙලා මොබයිල් ෆෝන් එක අතේ තියාගෙන එතකොට මොබයිල් ෆෝන් එකේට ආන්සර් කරපු කාලය ගත්තොත් මේක ආයතනයට වැඩ කරන්න තියෙන කාලයෙන් තමයි මේ දේවල් සියල්ල අඩු වෙන්නේ. අනිත් පැත්තෙන් ගනුදෙනුකාර සේවාවට එක ගැටලු වෙනවානේ. ඉතින් සබඳතා පවත්වා ගැනීමට ඒක වැදගත් වෙනවා. දැන් අපි හිතමු මැනේජර් යම්කිසි ඇවරේජ් ගනුදෙනුකරුවෙක් එක්කලා කතා කර කර ඉන්නවා එයාගේ ගැටලුවක්. ඉතින් අපිට හොඳට ලාභ දෙන හයි නෙට්වර්ක් කස්ටමර් කෙනෙක් ශාඛාවට ගොඩ වෙනවා කළමනාකරු මුණ ගැහෙන්න අපේක්ෂාවක් එයාගේ තියෙනවා. ඒකට මේ බොඩි ලැන්ග්වේජ් එක කළමනාකරු තේරුම් ගන්න ඕන. තේරුම් අරගෙන නමුත් අපිට අපේ ඉන්න ඉස්සරහින කස්ටමර්වත් අයින් කරන්න බෑනේ අර ආවයි කියලානේ. ඒතර එයාව ඇක්සෙප්ට් කරන්න පොඩි හිනාවක් දාලා හිනා වෙලා එයාව ඇක්සෙප්ට් කරා නම් එයා දන්නවා රයිට් මාව ඇක්සෙප්ට් කරා මාව රෙකග්නයිස් කරා. ඒතර මෙයාගේ වැඩේ ඉක්මනට ඉවර කරලා දීලා අරයව ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා අපිට මේ සිලබස් එකක් ඇතුළට දාලා කතා කරන්න බැරි පරිචය තුල බිහේවියර් එක තුල සකස් කරගන්න. ඒතර ඒවා ගොඩක් වෙලාට ඒගොල්ලන්ගේ හියුමන් ක්වොලිටිස් වලින් එන දේවල් තමයි. හියුමන් ක්වොලිටිස් වලින් එන දේවල් තමයි. නව ගනුදෙනුකරුවන් ආකර්ෂණය කර ගැනීමට සදා සුවිශේෂී වටිනාකමක් ගනුදෙනුකරුවන්ට ලබා දීම මේ ටික ඉතින් කියවලා තේරුම් ගන්න පුළුවන්. රයිට්? මේ විදිහට තමයි අපිට විශ්වාසය ගොඩනගන්න ගොඩක් දේවල් කරන්න තියෙන්නේ. දැන් එකක් මම කතා කරන්න අවශ්‍යයි කස්ටමර් chart එක තුල තියෙන දේවල්. ඒතර කස්ටමර් chart එකත් මෙන්න මේ කියපු ශ්‍රී ලංකා මහා බැංකුවේ අනුදැනුම යටතේ මඟ පෙන්වීම යටතේ ක්‍රියාත්මක වෙන වැඩසටහනක් ගනුදෙනුකාර ප්‍රඥාප්තිය. ඒ තුල තියෙනවා මම එදා ටිකක් කතා කරගෙන ගියා සම්පූර්ණ ඉවර කරගන්න බැරි වුණා. රයිට්? පළවෙනි එක තමයි තොරතුරු සැපයන්න ඕන. ගනුදෙනුකරුට අවශ්‍ය තොරතුරු සැපයීම. රයිට්? ප්‍රධාන කරුණු පහක් තියෙනවා. ඒකෙන් හතරක් මුල්‍ය ආයතන විසින් ඉටු කරන්න ඕන කරුණු හතරක්. එකක් ගනුදෙනුකරුගේ වගකීම. හතරක් ආයතන වල වගකීම. එකක් ගනුදෙනුකරුගේ වගකීම. ඒතර ආයතනවල වගකීම ගනුදෙනුකරුගේ අයිතිවාසිකමක් වෙනවා. ගනුදෙනුකරුගේ වගකීම ආයතනයේ අයිතිවාසිකමක් වෙනවා. නේ? යම් කෙනෙක්ගේ වගකීම තව කෙනෙක්ගේ අයිතිවාසිකමක් වෙනවා. තොරතුරු සැපයීම වගකීමක් ආයතනයට තියෙන මුල්‍ය ආයතනයට තියෙන. ඒතර ඒක අයිතිවාසිකමක් ගනුදෙනුකරුට මේ තොරතුරු විමසීම. තොරතුරු පිළිබඳ
විමසීම සහ අදාළ තොරතුරු ලබා දීම. දැන් මෙතන පැහැදිලිවම මේක අප්ලෝඩ් කරන්න. මේ කලින් අප්ලෝඩ් කරලා තිබ්බා වගේ මතකයි. දැන් මම හොයාගන්න නැහැ. මේක අප්ලෝඩ් කරන්න මම. ආචාරශීලීව මිත්‍රශීලීව කටයුතු කරන්න ඕන. දැන් තොරතුරු දුරකථනයෙන් විමසුවාම මොන ආකාරයටද උත්තර දෙන්න ඕන, රින්ග්ස් කීයක් යනකම් ඒ කියන්නේ රින්ග්ස් 3ක් යනකොට ඇත්තටම කියන. ඒ කියන්නේ කඩිනමින් අනිත් පැත්තෙන් කියන්නේ කඩිනමින්. ඒතර මේ ගණනකාර සේවාව ගුණාත්මකභාවය ඉහළ නංවන්න තියෙන අමතර දේවල් නේ. අපි මේකට වැඩි සැලකිලිමත් වෙන්නේ නැහැ. ටෙලිෆෝන් එටිකට්ස් කියලා වර්ගයක් තියෙනවා. ටෙලිෆෝන් එකකින් කතා කරද්දී ඊළඟ පාර්ශවය සිත් දගන්නා සුළු ආකාරයට ආකර්ෂණය කරගන්න පුළුවන් ආකාරයට කොහොමද ටෙලිෆෝන් එක භාවිත කරන්න කියන එක. ඒවා ගොඩක් වෙලාවට ඔය මේ සෙක්‍රටරිස්ලාට උගන්වනවා. නමුත් ඇවරේජ් බැංකු සේවකයෙක් මේවා දැනගෙන ඉන්න ඕන. ඊමේල් එකකින් ඉල්ලුවොත් එහෙම කොහොමද දෙන්නේ? දැන් ඒ වෙලාවෙම උත්තර දෙන්න බැරි නම් ගණිතකරුගේ ආපසු එමෙතිය හැකි අංකයක් අරගෙන තොරතුරු දවස් 3ක් ඇතුළත සඳහන් කරලා දෙන්න ඕන. ඊළඟ එක තමයි ටෙලිෆෝන් කෝල් එක එහෙම ගත්තොත් එහෙම ඒ ගත්තු එක්කෙනා කවුද හඳුන්වලා දීලා කතා කරන්න ඕන. නේ? ඊළඟ විස්තර පත්‍රිකාවල මේ තියෙන දේවල් බැංකු සේවා පිළිබඳ විස්තර අය කරන ගාස්තු කොමිස් පොලි නියමයන් පැමිණිලි කළ හැකි පොදු ක්‍රියාපටිපාටිය. එතකොට ලයිසන් එක තියෙනවා නම් ඒ ලයිසන් එක ඒවා මේ සඳහන් කරන්න ඕන. බලපත්‍රලාභී බැංකුවක් බලපත්‍රලාභී මුල්‍ය සමාගමක් ඒ විදිහට right. විශේෂම කොන්දේසි පැහැදිලිව දාන්න ඕන. ගොඩක් වෙලාවට ඔය අපි දකිනවා පත්‍රිකාවල තියෙනවා කොන්දේසි අදාළ වේ කියලා. චූටි අකුරෙන් දානවා පේන්නේ නැති. ඉතින් ඒක එක්තරා විදිහක අලෙවි කරන උපක්‍රම ගණනකරුට මේ අවාසිදායක දේවල් වැඩි ප්‍රොමිනන්ට්ලි දාන්න නැතුව. නමුත් ඒක වැරදි මුල්ලෙන් නිමැවුම් වැරදි අලෙවිකරණයට අහු වෙනවා. ෆයිනෑන්ෂල් මිස්සෙලින් වලට අහු වෙනවා. ඒ වගේ අවාසිදායක හෝ මේ ගණනකරුට ප්‍රශ්නගත විය හැකි දේවල් සම්බන්ධයෙන් දැනුම්වත් කරේ නැත්නම්. ප්‍රචාරණය මේ තවත් මෙවලමක් එතකොට ප්‍රධාන වශයෙන් මේවා පාවිච්චි කරනවා. එතකොට සියලුම ප්‍රචාරණ දැන්වීම් නිලධාරීන් සම්බන්ධ කර හැකි ආකාරය, ඒ වගේම තොරතුරු තේරුම් ගැනීමට පහසු වන ආකාරය සරලව ඒ විදිහට ඉදිරිපත් කරන්න ඕන. වැරදි තොරතුරු දෙන්න බෑ. ගණනකරු රැවටෙන right ඔව් ගැටලු සහගත තත්ත්වයට පත් වෙන තොරතුරු එහෙම දෙන්න බෑ. තොරතුරු ප්‍රදර්ශනය කිරීම ඔයගොල්ලෝ දන්නවා ශාඛාවල සානික සේවා මධ්‍යස්ථානවල ගණනකරුවන් සම්බන්ධ වෙන තැන්වල මේ සියලු තොරතුරු ණය පොලි අනුපාත, තැන්පත් පොලි අනුපාත, ඊළඟට විදේශ මුදල් අනුපාත, අය කරන කොමිස් ගාස්තු ඒ වගේ දේවල් සම්බන්ධ වෙන්න ඕන. බැංකු බලපත්‍රය ප්‍රදර්ශනය කරන්න ඕන. ඒ වගේම ඔයගොල්ලෝ දැකලා ඇති දොරවල් වල ගහලා තියෙන ඕතරයිස් කියලා, ඒ කියන්නේ ඕතරයිස් මනි ඩීලර්ස්ලා නම් right මේ දේවල් සම්බන්ධයෙන් ප්‍රදර්ශනය කරන්න ඕන තොරතුරු ගිණුම් ප්‍රකාශන මේ අදාළ විදියට මාසිකව යවන්න ඕන, මාසිකව යවන්න ඕන. ඊළඟට හෑන්ඩ් ඩිලිවරි කරනවා නම් එතකොට ඒ ගන්න අය ගෙනියන්න එන්නේ සමහරට අය ගිණුමේ අයිතිකරු නෙමෙයි. ඔහුව හඳුන්වලා දීලා තියෙන්න ඕන. එයා හැරෙන්න වෙන පාර්ශ්වයන්ට දෙන්න බෑ. ඊළඟට ඩේලි ස්ටේට්මන්ට් තියෙන්න පුළුවන්. ඒවා ඒ විදිහට දෙන්න ඕන. මේවා ආපහු ආවොත් එම right බාරය දිය නොහැකි ගිණුම් ප්‍රකාශ උඩා කැබලි බවට පත් කර ඉවත් කිරීම. ඒ වගේම තමයි රිටර්න් වෙන ස්ටේට්මන්ට් තමයි වැඩියෙන්ම අවධානයට ලක් වෙන්න ඕන කළමනාකරුගේ හේතුව. ඇයි රිටර්න් වෙන්නේ කියන එක පරීක්ෂා කරන්න ඕන. ගිණුම් ගණනකරු එම ලිපිනේ නැද්ද? යා ලිපිනේ වෙනස් කරලාද? එතකොට ඒක වැරදි කෙනෙක් අතර යයිද? නේ? ඒ වගේ දේවල්. තවත් එකක් තමයි දැන් ඔය උකස් භාණ්ඩ වලදී බේර ගන්න කියලා වරින් වර ලිපිය යවනවා. අවසන් ලිපිය යවනවා රෙජිස්ටර් මේල් එකෙන්. ඒතර ඒවා රිටර්න් වෙලා આવොත් එහෙම ඒ පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕන. පෞද්ගලිකව හොයලා බලන්න පුළුවන් එහෙම වෙන්න ඕන. යහපත් ගණනකාර සේවාවක් පාත කරන. මොකද සමහර උකස් භාණ්ඩ ඇවිල්ලා සෙන්ටිමෙන්ටල් වැලියු එකක්. ඒගොල්ලන්ට මනෝමූලික හැඟීමක් සමහරට පරම්පරාවෙන් ආපු භාණ්ඩයක් වෙන්න පුළුවන්. ඒතකොට මොනවා හරි හේතුවක් නිසා මේ ලිපිය බාර ගන්න බැරි වෙලා ඒගොල්ලෝ කොහේ හරි වන්දනාව ගිහලා මොනවා හරි හේතුවක් නිසා ඒක රිටර්න් වුණොත් එම ඒ පිළිබඳ හොයාගලා බලන්න ඕනේ. මොකද ඇත්තටම මටත් පෞද්ගලික අත්දැකීම් තියෙනවා ඒ වගේ දේවල් සම්බන්ධයෙන්. ඒ වගේ අවස්ථාවලදී බැංකුකරුත් ඉතාම අපහසුතාවයට පත් වෙනවා
ගනුදෙනුකරුගේ උකස් භාණ්ඩ වෙන්දේසි වෙලා දන්නෙත් නෑ එයා ඒ වගේ අවස්ථාවල්. ඉතින් එහෙනම් විශේෂ උනන්දුවක් දක්වන්න ඕන රිටර්න් වෙන ගිණුම් ප්‍රකාශන එතකොට ෆෝනින් නෝටිසස් ඒ වගේ දේවල් සම්බන්ධයෙන්. ක්‍රෙඩිට් කාඩ් සම්බන්ධයෙන් මේ තියෙන දේවල් අවම ගෙවීම, ගෙවීම් කළ යුතු දිනය, අය කරන පොලිය, නියමිත දිනයේදී අවමුදල ගෙවා නොමැති අවස්ථාවේදී අය කරන ප්‍රමාද ගාස්තු ඒ වගේ දේවල්. අනිත් එක තමයි ෆයිනෑන්ෂල් ලිටරසි. මතක ඇති සෙන්ට්‍රල් බැංක් යටතේ කතා කරා. එතකොට ෆයිනෑන්ෂල් ලිටරසි කියන එක මුල්‍ය ආයතනත් මේකට යටත් වන බැංකු සියල්ලම ප්‍රජා වැඩසටහන් කරන්න ඕන. මම දන්න තරමින් නම් ලේසියෙන් මේ වගේ දේවල් කරන්නේ නැහැ. ශ්‍රී ලංකා මහා බැංකුව විසින් මේ දේ කරගෙන යනවා. එතකොට වාණිජ බැංකු සම්බන්ධ වෙනවා. නැතුව වාණිජ බැංකු තමන්ගේ කැමැත්තෙන් කරගෙන යන දේවල් නම් දකින්නේ නැති තමයි. සමහරට කරන තැන් ඇති. නියමයන් සහ කොන්දේසි බැංකුවල භාවිතා කරන නෝම්ස් ඒ වගේම කන්ඩිෂන්ස් පැහැදිලිවම පොලී ගණනය කරන ආකාරය, ගෙවිය යුතු පොලී ඔය වගේ දේවල් පැමිණිලි බාර ගැනීම දැන් මේගොල්ලන්ට කියවලා මේක තේරුම් ගන්න පුළුවන් නේ. ගනුදෙනුකරු තම බැඳීම් නිදහස් කිරීම අතපසු කරන විට බැංකුව අනුගමනය කරන අය කිරීමේ ක්‍රියාමාර්ගය ඒ සියලු දේවල් සම්බන්ධයෙන් ගනුදෙනුකරුට සෑම දෙයක්ම දැන ගැනීමට ඉතාම ඉහළ අයිතිවාසිකමක් තියෙනවා. අපි මේ දේවල් දැනුම්වත් කිරීමට බැඳිලා ඉන්නවා. ඒ ගනුදෙනුකරුගේ ආරක්ෂාව සඳහා භාෂා තුනෙන්ම කොන්දේසි වල පිටපත්. ඒතර මේ කොන්දේසි කියවලා බලලා තේරුම් ගත්තා කියලා රයිට්. ඒවා සහතික වෙන්න ඕන. මේ ආශ්‍රිත නියමන සහ කොන්දේසි අනාගත ගනුදෙනු අවබෝධ කරගෙන ඇති බවට සේවකයා සහතික වේතුයි. විකල්ප නිමැවුම් සේවා පිළිබඳ තොරතුරුද ලබා දී ගනුදෙනුකට ඒවා පහදලා දෙන්න ඕන. ඒ සියලු දේවල් ඒකට ගනුදෙනුකරු මේවා සම්බන්ධයෙන් දැනුම්වත් කියලා සහතික වෙන්න ඕන බැංකුව. නැත්තම් ෆයිනෑන්ෂල් මිස්සෙලින් න. ඊට බැංකු නියෝජිතයන් දැන් බැංකු සමහරලාට නියෝජිතව භාවිතා කරනවා තමන්ගේ මෙන්න මේ කටයුතු සඳහා. ක්‍රෙඩිට් කාඩ් නිකුත් කිරීම, අලෙවිය ප්‍රවර්ධනය, බෙළඳුම් ඒවට ලැබිය යුතු මුදල් අය කිරීම, සමහර බැංකු ණය අය කිරීම සඳහා භාවිතා කරනවා රයිට්. ඒ වගේ අවස්ථාවලදී මම පරණ ප්‍රශ්න පත්‍රයක තිබුණද කියලා බලන්න. මම පරණ ප්‍රශ්න පත්‍රයක අහලා තිබුණා මේක ඒක වැලි. බැංකු නියෝජිතයෝ ගේ රැකවරණය දෙන්න ඕන. ඒක දෙවෙනි ප්‍රධාන කරුණ තමයි ගනුදෙනුකාර ප්‍රඥප්තිය යටතේ මේ සම්බන්ධ මුල්‍ය ආයතන විසින් කරන්න ඕන. මේ කටයුතු වලට නියෝජිතයෝ පත් කරනවා. ක්‍රෙඩිට් කාඩ් සම්බන්ධයෙන්, ඊළඟට ණය අය කිරීම සම්බන්ධයෙන් ඒ වගේ දේවල්. ඒතර නියෝජිතයන් වාචිකව හෝ කායිකව ගනුදෙනුකරුවන් බිය ගැනීම. මෙන්න මේ දේවල් නොකරන බවට වග බලා ගන්න ඕන. එහෙම පත් කරපු මුල්‍ය ආයතනය. තොරතුරු සාකච්ඡා කිරීම, ප්‍රවර්ධනය, එතකොට සාවද්‍ය තොරතුරු ලබා දීම, අනියම් බලපෑම්, එතකොට ණය අය කිරීමේදී හෝ ක්‍රෙඩිට් කාඩ් හිඟ අය කිරීමේදී අනියම් බලපෑම් කරන්න බෑ, තර්ජනය කරන්න බෑ. බැංකුවෙන් පිටත කිසිම ලියවිල්ලකට අත්සන් ගන්න බෑ. හරි නියෝජිතයා ලව අත්සන් ගන්න ඕන නම් ඒ නියෝජිතයා බැංකුව තුලදී තමයි කරන්න ඕන. ක්‍රෙඩිට් කාඩ් එක බාරගත්තා වගේ දේවල් ඇරෙන්න. තුන්වන පාර්ශවයන්ට අපහසු අවස්ථාවල කරදරකාරී දුරකථන ඇමතුම් ලබා දී ඔවුන්ට විරුද්ධ ක්‍රියාමාර්ග නොගත යුතු අතර එම පවුලේ සමාජිකයන්ට වූ ගනුදෙනුකරුගේ ඥාති පුද්ගලයන්ට කරදරකාරී වෙනස ක්‍රියා නොකළ යුතුයි. ගොඩාක් දේවල් තියෙනවා මේ නියෝජිතයන් විසින් ඉටු කරන්න ඕන දේවල්. තුන්වෙනි එක තමයි ප්‍රධාන කරුණ පැමිණිලි. පැමිණිලි කිරීමට අයිතිවාසිකමක්
කවුටද ගනුදෙනුකරුට තියෙනවා. එතකොට මේ ගනුදෙනුකරුගේ පැමිණිලි නිසි පරිදි විමසා බලා මේවට අවශ්‍ය විසඳුම් ලබා දෙන්න ඕන. මොකද නැත්තම් පැමිණිලි හරියට විසඳුවේ නැත්තම් ගනුදෙනුකරු අතෘප්තිමත් භාවයට පත් වෙනවා. ඊළඟට එක්කෝ එයා නීතිමය කටයුතු කරාම බැංකුව අපහසුතාවයට පත් වෙනවා. ඒතර එහෙම නැතුව ගනුදෙනුකරු අතෘප්තිමත් භාවයට පත් වුණාම වෙන්නේ මොකද? ගනුදෙනුකරු බැංකුව හැර යනවා. ඊළඟට කටින් කට මේ පිළිබඳව පැතිරිලා බැංකුව පිළිබඳ අප්‍රසාදයක් සමාජය තුළ පුද්ගලයන් තුළ ගණනකරුවන් තුළ ගොඩ නැගෙනවා. ඒක යහපත් ගණනකාර සේවාවකට ගුණාත්මක ගණනකාර සේවාවකට ඉතාම අහිතකරයි. ඒ නිසා අනිවාර්යයෙන්ම පැමිණිලි කළමනාකරණ ඉතාම යහපත් කරන්න ඕන ගුණාත්මක ගණනකාර සේවාවක් පවත්වාගෙන යන්න ඕන. ඒතර ඒක අතුලත් කරලා තියෙනවා ගණනකාර ප්‍රඥප්තියේ. පැමිණිල්ලක් ලද විට පැමිණිලි ලද බව ගණනකාරට වහාම දැනුම් දී අපගේ දැන ගැනීම සඳහා ඒ අප අතර පත් කිරීම ගැන ස්තුති කළ යුතුයි. නේ? දැන් ඔයගොල්ලෝ පැමිණිල්ලක් කරාම බලන්න ස්තුති කරනවාද කියන එක. යම් වරදක් හෝ අවස්ථාවක් සිදු වී ඇතනම් ගණනකාර නිතරම නිවැරදි බවට සැලකීම. ඒත් කස්ටමර් හැමතිස්සෙම හරි කියලා හිතාගෙන තමයි අපි මේකට කටයුතු කරන්න ඕන. ඒ වගේම පළවෙනි අවස්ථාවේදී පැමිණිල්ලකදී කරන්න ඕන දේ පළවෙනි දේ මොකද්ද? ඇපොලොජයිස් කරන්න ඕන. right? සමාව අයද සිටින්න ඕන. ගණනකරුවාට කොච්චර වැරදි තිබ්බත් එයා හරි කියලා හිතාගෙන ඇපොලොජයිස් කරන්න ඕන. ඊට පස්සේ තමයි අනිත් දේවල් වලට යන්නේ. ඇපොලොජයිස් කරාම සමාවලාට පැමිණිල්ලෙන් 50% විතර විසඳෙනවා. අපි ගොඩක් වෙලාවට තර්ක කරන්න ගියාම තමයි ගණනකරුවොත් ආවේගශීලී වෙලා අනිත් පැත්තට යන්නේ. නමුත් ගොඩක් වෙලාවට අපි කරන්න ඕන නෙමෙයි සෑම වෙලාවම කරන්න ඕන පළවෙනි දේ තමයි ඇපොලොජයිස් කරන්න ඕන. වාද විවාද වලින් තොරව ආචාරශීලී අන්දමට මේක අනික හොඳින් සවන් දෙන්න ඕන ගණනකරුට. පැමිණිල්ල සම්බන්ධයෙන් වහාම ක්‍රියා කළ නොහැකි නම් විස්තර ලබාගෙන විසඳීමට අවශ්‍ය කාලය ඒ වගේ දේවල්. අනිත් එක තමයි පැමිණිල්ල නිර්නාමික ලැබුණත් මේ සම්බන්ධයෙන් ෆැක්ට්ස් ඒකට අදාළ කරුණු සම්බන්ධයෙන් විමසලා බලලා අවශ්‍ය පියවර ගන්න ඕන. සමහර ගණනකරුවන් නිර්නාමිකව පැමිණිලි කරනවා තමන්ව නිරාවරණය කරගන්න කැමති නැති අය. ඒතර ඒ වගේ ගණනකරුවෝ ඇත්තටම ඒ ආයතනයට හිතවත් ගණනකරුවෝ. මොකද ඒ තියෙන ගැටලුව විසඳුනාම ආයතනයට තමයි වාසිය වෙන්නේ. පැහැදිලිවම පැමිණිලි සම්බන්ධයෙන් වෙනම ලේඛනයක් පවත්වාගෙන යන්න ඕන. ඒ ලේඛනය භාවිතා කරන්න ඕන නැවත නැවත එවැනි පැමිණිලි ඇතිවීම වළක්වා ගන්න පුළුවන් ක්‍රියාමාර්ග ගැනීම සඳහා. ඒක වැදගත් වෙනවා. අනිත් එක තමයි ඔම්බුඩ්ස්මන්වරයා වෙත පැමිණිලි ඉදිරිපත් කරාම බැංකුව යහපත් විදියට ඒකට ප්‍රතිචාර දක්වලා ගැටලුව විසඳා ගන්න උත්සාහ කරන්න ඕන. දැන් ඔම්බුඩ්ස්මන් ගාවට යන්නේ බැංකුව විසින් පැමිණිල්ලට අවශ්‍ය විසඳුමක් දුන්නේ නැති වුණාම. හරි එතනදී හරි පැමිණිල්ල ගැටලුව විසඳා ගන්න උත්සාහ කරන්න ඕනේ. එහෙම නැත්නම් ඊළඟට ගණනකරුවෝ එක්ක බැංකුව හැරලා යනවා. එහෙම නැත්නම් යන්නේ කොහටද? අධිකරණයට. ඒතර අධිකරණයට ගියාම ඒක ටිකක් කරදරකාරී සහ බැංකුවට අවාසිදායක වෙන්න පුළුවන්. අනිත් එක විශේෂ අවධානය සහ සත්කාරය. වැඩිහිටියන්, ආබාධිත අය සහ මුල්‍ය කටයුතු පිළිබඳ අඩු අවබෝධයක් සහිත ගණනකරුවන් ඒ වගේ ඒ තනික විශේෂ අවශ්‍යතා ඇති අය. right? අපි භාවිතා කරන්නේ නැහැ ආබාධිත කියන වචනය. විශේෂ අවශ්‍යතා ඇති අයට ගනුදෙනු කරන්න අවශ්‍ය වෙන පහසුකම් සලස්වන්න ඕන. පරිසරයට ස්වංකීය ටෙලරන්ත වලට පහසුවෙන් ප්‍රවේශ වෙන්න පුළුවන්. එතකොට ඩිසේබල් RAM ඒවා දාන්න ඕන. right? රෝද පුටුවකින් යම්කිසි පුද්ගලයෙක් ගමන් කරනවා නම් ඔහුට බාධාවකින් තොරව බැංකු පරිශ්‍රය තුළට බැංකු සේවා ලබා ගන්න යන්න පුළුවන් වෙන විදිහට ඒවා සකස් කරන්න ඕන. ඒකට කිසිම අලුත් ගොඩනැගිල්ලක් අනුමත කරන්නේ නැහැ එවැනි රැම්ප් එකක් නැතුව. ජාතිය සමාජ තත්ත්වය රැකියාව වයස කිසිම ભેදයක් සලකන්නේ නැතුව සමානව මේ සේවාව සලකන්න ඕන. ඒ සම්බන්ධයෙන් විශේෂ අවධානය බැංකුකරු යොමු කරන්න ඕන. ඊළඟට අනිත් පැත්තෙන් ගත්තොත් එහෙම ගණදෙනුකරුටත් තියෙනවා යම්කිසි යුතුයකමක් බැංකුව වෙනුවෙන් කරන්න. ඒකත් වටිනවා දැනගන්න. මොනවද?
තමාට දැරිය හැකි ආපසු ගෙවීම ගනුදෙනුකරු කිසිම වෙලාවක තමන්ට දරන්න පුළුවන් මට්ටම ඉක්මවා මේ කරුණු සාරාංශය වශයෙන් ගත්තොත් එහෙම පහසුකම් ගන්න හොඳ නැහැ බැංකුවෙන් හෝ මුල් ආයතනයෙන්. හිඟ හිටින් නැතුව පොරොන්දු වෙච්ච පරිදි පොලියත් සමග ඒ වාරික ගෙවන්න ඕන. එතකොට වේලාසනින් ගෙවනවා නම් එතකොට එකඟ වෙච්ච පරිදි මූලිකවම කලින් ගෙවනවා නම් යම්කිසි ගාස්තුවක් බැංකුව අය කරනවා ඒ ගාස්තුව ගෙවලා ඒක නිදහස් වෙන්න පුළුවන්. ඊළඟ එක තමයි යම් මුල්‍ය අපහසුතාවයක් පැන නැගුණාන් පස්සේ බැංකුකරු මග ඇරලා යන්නේ නැතුව බැංකුකරුව දැනුවත් කරලා මේ සම්බන්ධයෙන් අවශ්‍ය මඟ පෙන්වීම් උපදෙස් බැංකුකරුවෙන් ලබා ගන්නවා. ඒතර බැංකුකරුටත් වගකීමක් තියෙනවා යම් ගනුදෙනුකරුවෙක් මුල්‍ය අපහසුතාවයකට පත් වුණාම ණය ගෙවීම පැහැරීමට පත් වුණාම ඔහුට සහනයක් සැලසීම. නැතුව ඔහුගේ දේපල වෙන්දේසි කරලා හෝ වෙනත් දේවල් කරලා ඒ කියන්නේ ණය අය කරගැනීමේ ක්‍රියාවලිය ක්‍රියාත්මක කිරීම නෙමෙයි ඔහුට මේ මුල්‍ය දුෂ්කරතාවයෙන් ගොඩ එන්න යම්කිසි උපදේශයක්. ඒතර මුල්‍ය උපදේශන සැපයීමත් බැංකුකරුගේ කාර්යයක් වෙනවා. ඒ හින්දා බැංකුකරු ඊටාම ඉහළ වෘත්තිකයෙක් වෙන්න ඕන දැනුම්වත් භාවයකින් යුක්ත. මේ තියෙන්නේ ගෙවීම් පැහැර අවස්ථාවේදී පළමු ක්‍රියාමාර්ග වෙන්නේ පාරිභෝගික ඇමතීමයි. දැන් මම ඕගලන්ට පරාටේ බලය ගැන හැන්ඩ් අවුට් එක දුන්නා. ඒතකොට පරාටේ බලය කියන්නේ ගණදෙනකරු විසින් නිශ්චල දේපල උකසක් තියලා තියෙනවා යම් ණයක් සම්බන්ධයෙන් ඒ නිශ්චල දේපල වෙන්දේසි කරලා ණය අය කරගෙන ඇති බලය. ඒතර ඒකත් කරන්න පුළුවන් වෙන්නේ සියලුම ක්‍රියාමාර්ග බැංකුව විසින් සහතික වෙන්න ඕන ගන්න පුළුවන් සියලුම ක්‍රියාමාර්ග අරගත්තා ණය අය කරගන්න. ඒතර ඒකෙන් බැංකුවට බැරි වුණා ණය අය කරගන්න අවසාන ක්‍රියාමාර්ගයේ විදියට තමයි උකස් කරන ලද අපේට තියෙන ලද ස්ථාවර වත්කම් නිශ්චල දේපල වෙන්දේසි කරලා මේක අය කරගන්න. ඒකත් ප්‍රසිද්ධිය කරන්න ඕන. ඉතින් ඒ වගේ පළවෙනි දේ නෙමෙයි ඒක. පුළුවන් තරම් ගනුදෙනුකරුට අවස්ථාව දීලා බැරිම අවස්ථාවක තමයි ඒක කරන්න ඕන. ඒ වගේම මතක තියාගන්න ඕන කිසිම අවස්ථාවක ගනුදෙනුකරු එයාගේ යුතුයකමක් බැංකු පද්ධතිය වංචා සහගත ක්‍රියාවලට නීති විරෝධී ක්‍රියාවලට මුල්‍ය විශුද්ධීකරණයට භාවිතා කරන්න බෑ. ඒක ආවරණය වෙන්නේ කොහෙන්ද? බැංකුකරු වෙත ගනුදෙනුකරුගේ සියලු තොරතුරු ලබා දෙන්න ඕන නිවැරදිව. දැන් අපි KYC ගණිද්දිනේ KYC ගණිද්දී බැංකුකරු ඉල්ලනම ගණදෙනුකරුගේ තොරතුරු ආදායම් ලැබෙන්නේ කොහොමද පදිංචිය කොහෙද ඔය වගේ KYC වලට අදාළ වෙන විශාල තොරතුරු ප්‍රමාණයක් ලැබෙනවා. එයා පොලිටිකලි එක්ස්පෝස් එක්කෙනෙක්ද පෙප් කෙනෙක්ද ඒ වගේ දේවල්. ඒවා නිවැරදිව එමෙත ඒවා සැඟවීමකින් තොරව බැංකුකරුට ලබා දෙන්න ඕනේ. ඒකත් එක්තරා වගකීමක් වෙනවා ගණදෙනුකරුගේ. මෙන්න මේ කරුණු ටික තමයි ගණදෙනුකාර ප්‍රඥප්තිය යටතේ අපිට කතා කරන්න තියෙන්නේ. මේකෙන් විතර ප්‍රශ්න එහෙම ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක බලා ගන්න මම මේක අප්ලෝඩ් කරන්නම්. මූලික කරුණු පහයි තියෙන්නේ ප්‍රඥප්තිය යටතේ. 4ක් මුල්‍ය ආයතනවල විශේෂයෙන්ම මේක සම්බන්ධ වෙන්නේ වාණිජ්‍ය බැංකු විශේෂ බැංකු මේක ක්‍රියාත්මක කරන්නේ. ඒගොල්ලන්ට තියෙනවා යුතුයකම් 4ක්. තොරතුරු නිවැරදිව සැපයීම, නියෝජිතයන්ගෙන් ආරක්ෂාව සපයීම ගණදෙනුකරුට, තුන්වෙනි එක පැමිණිලි විසඳීම, හතරවෙනි එක විශේෂ අවශ්‍යතා ඇති අයට බැංකු කටයුතු කර ගැනීමට අවශ්‍ය පහසුකම් සැලසීම කියන කරුණු 4. අවසාන කරුණ ගණදෙනුකරු විසින් ඉටු කළ යුතු දේවල් අපි සාකච්ඡා කරා. නිවැරදි තොරතුරු ලබා දීම, ගෙවන්න පුළුවන් ප්‍රමාණයට ණය ලබා ගැනීම, එකඟ වෙච්ච පරිදි ණය වාරික සහ ඒ අදාළ ගාස්තු ගෙවීම, බැංකු පද්ධතිය නීති විරෝධී කටයුතු වලට භාවිතා නොකිරීම, අන්න ඒ වගේ දේවල් ගණදෙනුකරු විසින් බැංකුකරුට
ඉටු කරන්න ඕන. right මේ ටික තමයි මූලිකවම ගනුදෙනුකාරූගේ තුල විශ්වාසය ගොඩනගන්න බැංකුව විසින් අනුගමනය කරන ක්‍රියාමාර්ග සහ ඊට අදාළ අනෙකුත් කටයුතු. මේක සම්බන්ධයෙන් ඔයගොල්ලෝ හොඳ අවබෝධයකින් ඉන්න ඕන. එකක් මේක එදිනෙදා බැංකුවල ක්‍රියාකාරකම් මෙහෙයුම් ක්‍රියාකාරකම් වලට අත්‍යවශ්‍ය වෙන දේවල් ඕගොල්ලන්ගේ තුල දැනුම දියුණු කරගන්න ඕන. ඒ වගේම මේක බේස් කරගෙන තමයි ගොඩක් ප්‍රශ්න එහෙම එන්නේ. ඒ ප්‍රශ්න වලට උත්තර දෙන එක වගේම තමන් තුල දැනුම දියුණු කරගන්න ඕන වෘත්තිකයෙක් විදිහට ගනුදෙනුකාර සේවාව හොඳින් පවත්වාගෙන යන්න නම්. right අපි ඊළඟට බලමු අපිට මග ඇරිච්ච තවත් එක මාතෘකාවක්. අවදානම. එතන මේ මුල්‍ය නිමැවුම් මිලදී ගත්තම ගනුදෙනුකරුවන් විනාඩියක් ඉන්න. හරි ගෙදර ඉන්නවා දන්නවනේ ගෙදරනේ. හරි පොඩ්ඩක් කට්ටුවක් දාන්න මම ඉන්නේ. right මුල්‍ය ගනුදෙනුකරුවන් විශේෂයෙන්ම තැන්පත්කරුවන් මේ තැන්පත් නිමැවුම් සහ වෙනත් මුල්‍ය උපකරණ අපි මුල්‍ය උපකරණ ගැන කතා කරා. ඒ උපකරණ මිලදී ගත්තාම ඒවයි ආයෝජනය කරාම උන්ට අවදානමක් තියෙනවා. සෑම මුල්‍ය නිමැවුමකට යම් අවදානමක් තියෙනවා. ඒතර ඒ අවදානම අවම කරගෙන අවදානමට වඩා වැඩි ප්‍රතිලාභයක් ලබා ගන්න තමයි තැන්පත්කරුවන් ආයෝජකයන් කටයුතු කරන්නේ. ඉතින් අපි බලමු මේ මුල්‍ය නිමැවුම් වල ඇති වෙන්න පුළුවන් අවදානම කියන්නේ මොකද්ද? මොන වගේ ගනුදෙනුකරුවන්ද මේ අවදානම මත බේස්ලා අපිට ඉන්නේ? ඒගොල්ලෝ කොහොමද ආයෝජනය සහ ඔය තැන්පත් කිරීම කරන්න කියන එක. අවදානම කියන්නේ ඕනෑම දෙයක වටිනාකම අඩු වෙන්න පුළුවන් විභවයක්. right? ඒත් අවදානමක් නැහැ පොසිටිව් මේ රිස්ක් එකක් නැහැ. මේ අවදානමකින් කිසිම වෙලාවක අගය වැඩිවීමක් වෙන්නේ නැහැ. බොහෝ වෙලාවට. සමහර අවස්ථාවලදී වෙන්න පුළුවන්. දැන් මේ කොවිඩ් අවදානම නිසා මේ නහය ආවරණය කරගෙන යන නිසා හැමතිස්සෙම අපිට හෙම්බිරිස්සාව එහෙම හැදෙන්න තිබිච්ච අවදානම සෑහෙන අඩු වෙලා තියෙනවා. කොවිඩ් අවදානම නෙමෙයි හෙම්බිරිස්සාව හැදෙන එක ගොඩක් වැළකීලා දැන් ගොඩක් අයට එහෙම නෑ මුව ආවරණය කරගෙන යන්නේ. ඒ වගේ පොඩි වාසි තියෙන තැන් තියෙනවා. ඒ අරින්න අවදානම හැමතිස්සෙම යම්කිසි දෙයක වටිනාකම අඩු වෙන්න තියෙන පොටෙන්ෂල් එකක්. ඒක හැමතිස්සෙම වෙනවා කියන එක නෙමෙයි වෙන්න පුළුවන් දෙයක්, විභව දෙයක්. ඒක සෞඛ්‍ය පිරිහීම වෙන්න පුළුවන්, සමාජ තත්ත්වයේ පිරිහීම වෙන්න පුළුවන්, මුල්‍යවත්කම් වල අගය පිරිහීම වෙන්නේ ඕමනෑම කාරණාවක් වෙන්න පුළුවන්. right? ඒත් අපි සෞඛ්‍ය ගැන හිතන්නේ නැතුව කෑම බීම ගත්තොත්, ව්‍යායාම් කරේ නැත්නම්, සෞඛ්‍යයට අහිතකර කෑම ගත්තොත් අනිවාර්යයෙන්ම සෞඛ්‍ය පිරිහීම පිළිබඳ අවදානමක් ඇති වෙන්න පුළුවන්. ඒතකොට අපි ඒක වළක්ව ගන්න අපි කරන්නේ මොකද? ඒ අවදානම ඇති වෙන්න පුළුවන් දේවල් නොකර ඉන්නවා. ඒ වගේම තමයි මුල්‍යවත්කම් වල. ආයෝජනය කරාම, තැන්පත් කරාම, තැන්පත්කරුවන්ට ආයෝජකයන්ට අවදානමක් තියෙනවා මේ මුල්‍ය. පුද ආයෝජකයා හෝ තැන්පත්කරු බලාපොරොත්තු වෙනවා Tamanගේ තැන්පතට හෝ ආයෝජනයට එකඟ වෙච්ච පොලිය ඊළඟට අගය වැඩිවීම කැපිටල් ගේන් එක ඔය දෙක බලාපොරොත්තු වෙනවානේ. ඒත් කාලයත් එක්ක මේ දෙක වැඩි වෙන එක තමයි අපේක්ෂා කරන්නේ තැන්පත්කරු. ආයෝජකයා. ආයෝජකයා විශේෂයෙන්ම කාලයත් එක්කලා කැපිටල් ගේන් එක වැඩි වෙයි කියන අපේක්ෂාව තියෙනවා. තැන්පත්කරුට තමන්ට පොරොන්දු වෙච්ච පොලිය ලැබෙයි කියන අපේක්ෂාව තියෙනවා. නමුත් යම්කිසි හේතුවක් නිසා මේ මුල්‍ය ආයතන අවදානමට ලක් වුණොත් එහෙම ඒ අදාළ දේ ලැබෙන්නේ නැහැ. අදාළ ප්‍රතිලාභය ලැබෙන්නේ නැහැ. ඒ නිසා තමන්ගේ මුල්‍ය ආයෝජනයෙන් ලැබෙන ප්‍රතිලාභය සමහර විට කැපිටල් එක එයාගේ ආයෝජනය එහෙම පිටින්ම අවදානමට ලක් වෙන්න පුළුවන්. ඒකේ අගය අඩු වෙනවා. අගය වැඩි වීමක් නෙමෙයි අගය අඩු වෙනවා. අවදානමක් එහෙම ඇති වෙන්නේ ඒ සඳහා බලපාන විවිධ සාධකවල තියෙනවා. ඒ සාධකවල තියෙන අවිනිශ්චිතතාවය එහෙම නැත්නම් uncertainty. ඒතර ලෝකයේ සීලුම දේවල් අවිනිශ්චිතයි.
අවිනිශ්චිතයි. ඒ අවිනිශ්චිත බව නිසාම අපිට යම්කිසි දෙයක් කොයි ආකාරයෙන් හැසිරෙයිද කියන එක පිළිබඳව ප්‍රෙඩික්ට් කරන්න බෑ. කොයි ආකාරයෙන් සිදුවේද කියන එක පිළිබඳව ප්‍රෙඩික්ට් කරන්න බෑ. හරි? ඒක අවාසිදායක විදිහට සිද්ධ වුණොත් ඔන්න අපිට අවදානමක් තියෙනවා. අවිනිශ්චිතතාව පාලනය කළ නොහැකි, මැනිය නොහැකි, පුරෝකථනය කළ නොහැකි විභව සිදුවීම. කොච්චර මැග්නිටියුඩ් එකක් එයිද, කොච්චර හානියක් වෙයිද, කොයිතරම් ප්‍රමාණයක් වෙයිද කියන එක පිළිබඳව කියන්න අමාරුයි සමහරවිට. අපි හිතමු නායෑමක් යනවා. ඒතකොට මේ නායෑමේ ස්වභාවය අනුව කොච්චර හානියක් වෙයිද කියලා එකපාරට කියන්න බෑ. භූමිකම්පාවක්, එහෙම නැත්නම් සුනාමියක්, ඒ වගේ දේවල් නේ. ඒ වගේම තමයි දැන් මේ කොවිඩ් අවදානම නිසා ඇති වෙලා තියෙන ආර්ථික සාධකවල පිරිහීමෙන් මොන වගේ අවදානමක්, කොච්චර ප්‍රමාණයක්, මොන මට්ටමක් වේද කියන එක පිළිබඳව නිවැරදිව තක්සේරුවක් කරන්න අමාරුයි. යම් එස්ටිමේට් එකක් තියෙනවා කරන්න අමාරුයි. ඒක පොටෙන්ෂල් දෙයක්, වෙන්න පුළුවන් දෙයක්. ඒතර මේ සියලුම දේවල් වල ප්‍රතිඵලයක් නිසා තමයි අවදානම ඇති වෙන්නේ. අවිනිශ්චිතතාවයට බලපාන සියලුම දේවල්. ඒවා පරිසර සාධක වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට පරිසර සාධක. බාහිර පරිසර සාධක වෙන්න පුළුවන්, අභ්‍යන්තර පරිසර සාධක වෙන්න පුළුවන්. පරිසර සාධක වර්ග දෙකයි නේ. බාහිර පරිසර සාධක සහ අභ්‍යන්තර පරිසර සාධක. ඒතර බාහිර පරිසරයේ තියෙන සාධක වෙළඳපොළ හා සම්බන්ධ වන සාධක, අභ්‍යන්තර පරිසරයේ තියෙන සාධක මෙහෙයුම් ක්‍රියාවලිය හා සම්බන්ධ වන සාධක. මෙහෙයුම් අවදානම වෙනත් වචන වලින් කිව්වොත් අභ්‍යන්තර සාධක. අවදානම අපි පර්සීව් කරන්න ඕන. ඉතින් අවදානම ගණනය කරන්න බෑ කියලාම අපිට අත්හරින්න බෑ. යම්කිසි මට්ටමකට අපි තක්සේරුවක් පර්සීව් කරන්න ඕන. පර්සීව් කරන්න ඕන. ඒතර ඒක හැබැයි පුද්ගලබද්ධ තීරණයක්. ඒක ඇවිල්ලා විෂයබද්ධ තීරණයක් නෙමෙයි. වාස්තවික තීරණයක් නෙමෙයි. ඒක එක පුද්ගලයා මේක දකින ආකාරයට, මේක තක්සේරු කරන ආකාරයට, එහෙම නැත්නම් මේක සංජානනය කරන ආකාරයට ඇතිවන ගන්න තීරණයක්. මෙතන අවදානම අපිට ගන්න පුළුවන් යමක් සිදුවීමට ඇති සම්භාවිතාවත්, ඒ යමක් සිදු වුණොත් ඒ සිදුවීමේ තියෙන බරපතල බව. මෙතන තියෙන්නේ අවාසිදායක තත්ත්වයක්. බරපතල බව කියන්නේ එතකොට හානියක් නේ. හානියක්. ඒතර risk එක equals probability of happening something. යම්කිසි දෙයක් සිදු වෙන්න පුළුවන් සම්භාවිතාව. සහ යම්කිසි දෙයක් සිදු වුණොත් ඒ සිදුවීමේ තියෙන ග්‍රැවිටි එක, බරපතල බව, හානියේ ප්‍රමාණය. සෑම පුද්ගල ක්‍රියාකාරමක් හා බද්ධව යම් අවදානමක් ඇති අතර ඇතම් ක්‍රියාකාරකම් වඩා අවදානම් සහගත වේ. ඇතම් ක්‍රියාකාරකම් වඩා අවදානම් සහගත වේ. දැන් උදාහරණයක් විදිහට මෝටර් සයිකලයක් පදින එක අවදානමක් තියෙනවා. නමුත් අර මාරකලින්දේ මෝටර් සයිකල් කියලා ඔයගොල්ලෝ දැකලා ඇති නේද සර්කස් වල. ඒක අධි අවදානමක්. ඒතර ඒක පුද්ගලබද්ධ ක්‍රියාකාරකමක්. නිකන් කාර් එකක් පදවන එකේ යම් අවදානමක් තියෙනවා. නමුත් මෝටර් රේස් එකක කාර් එකක් පදවන එක ඉහළ අවදානමක් තියෙනවා. ඒතර මේ ඇතම් ක්‍රියාකාරකම් වඩා අවදානම්, සමහර ක්‍රියාකාරකම් තරම් අවදානම් නැහැ. නමුත් අවදානමේ ප්‍රමාණය, එහෙම නැත්නම් අවදානම කියන එක තීරණය වෙනවා යම්කිසි දෙයක් වෙන්න පුළුවන් පොටෙන්ෂල් එක සහ ඒකේ තියෙන ග්‍රැවිටි එක. දැන් මෝටර් රේස් එකක ඇක්සිඩන්ට් එකක් වුණොත් එහෙම අනිවාර්යයෙන්ම අවදානම ඉතාම ඉහළයි. ඇයි? ඉතා අධික වේගයකින් යන්නේ නේ. ඒතර මාර්ග නීති කියන දේවල් මොනවත් නැහැ. කොහොම හරි අස්සෙන් රිංගලා ඉස්සරහට එන්න බලන්නේ. රයිට්? ඒ වගේ දේවල් නිසා වෙන්න පුළුවන් රිස්ක් එක ගොඩක් වැඩි. නමුත් සාමාන්‍ය පාරක වාහනයක් කෙලවනකොට ඇක්සිඩන්ට් එකක් වුණොත් ඒ රිස්ක් එක ඒ තරම නැහැ. මොකද ගොඩාක් දේවල් වලින් පාරේ වාහන එලවන එක කන්ට්‍රෝල් වෙනවා. ට්‍රැෆික් ලයිට් වලින්, ඊළඟට වේග සීමාවල් වලින් නේ, ඊළඟට
මාර්ග සංඥා වලින් ඔය ගොඩක් දේවල් වලින් තීරණය වෙන හින්දා එච්චර ලොකුවට වෙන්නේ නැහැ. මේ අවදානම් අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන් සිස්ටමැටික් රිස්ක් සහ අන්සිස්ටමැටික් රිස්ක් කියලා. සිස්ටමැටික් රිස්ක් කියන්නේ එක කොටසකට නෙමේ සමස්ත වෙළඳපළට හෝ එහි කොටසකට යම්කිසි පුංචි දෙයකට මේ ගොඩක් ලොකු පරිසරයකට බලපාන අවදානම් තමයි සිස්ටමැටික් රිස්ක්. ඒතකොට ඒක වත්කම් රැසකට එකපාර බලපානවා. මේවා අවදානම ඇත්තටම පහසුවෙන් පුරෝකථනය කළ නොහැකි අතර සම්පූර්ණයෙන් වැළැක්විය නොහැක. උදාහරණ පොලී අනුපාත වෙනස් වීම, උද්ධමනය, සම්බාධක, යුද්ධ තත්ත්වයන්. ඉතින් ඒ වගේ ඒ දේවල් නිසා ආර්ථික සාධකවල වෙනස්කම්. දැන් මේ දැන් තියෙන COVID-19 වසංගත තත්ත්වය නිසා ඇති වෙන්න පුළුවන් අවදානම සම්බන්ධයෙන් අපිට ටිකක් අමාරුයි තක්සේරු කරන්න. මොකද මුළු රටටම නැත්නම් සමස්ත ලෝකයටම බලපාලා තියෙන අවදානම. සිස්ටමැටික් රිස්ක් එක. නමුත් අන්සිස්ටමැටික් රිස්ක් කියන්නේ පද්ධතිගත නොවූ කියන්නේ යම්කිසි කොටසකට විතරක් බලපාන අවදානමක්. ඒතකොට මේ අවදානම පහසුවෙන් අපිට මග අරින්න පුළුවන්. මේ සිස්ටමැටික් රිස්ක් එක ලේසියෙන් මග අරින්න බෑ. දැන් මේ දවස්වල තියෙන ගැටලු නිසා තැන්පත් පොලී අනුපාත අඩු වෙලා තියෙනවා. ශ්‍රී ලංකා මහා බැංකුව ගත්තු යම් ක්‍රියාමාර්ග නිසා. අර ස්ටෑන්ඩඩ් ඩිපොසිට් ෆැසිලිටි එක, ස්ටෑන්ඩඩ් ලෙන්ඩින් ෆැසිලිටි එක අද වෙනකොට අඩු කරලා තියෙනවානේ 4.5 5.5 වගේ. අඩු කරලා තියෙන නිසා ඊට සාපේක්ෂව බැංකුවල පොලී අනුපාත අඩු වෙනවා. ඒකට අපිට කාටවත් ඒක වළක්වන්න බෑ. දැන් ලොකු මැසවිල්ලක් තියෙනවා. ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ගේ අර තැන්පත් පොලී අනුපාත අඩු වෙනවා. ඊළඟට පොලී අනුපාත මත එහෙම නැත්නම් පොලිය මත ජීවත් වෙන අයට ජීවත් වීමේ ගැටලු ඇති වෙනවා. ආදායම් මාර්ග අහිමි වෙනවා. ඒ වගේ දේවල් සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා. නමුත් ඉතින් ඒක මග අරින්න බෑ. හේතුව මේක සමස්ත වෙළඳපොළටම බලපානවා. මේ පොලී වෙනස් වෙනවා. උද්ධමනය ඒ වගේ එක. වෙනස් වුණොත් එහෙම වෙනස් වෙනවා. නමුත් අන්සිස්ටමැටික් රිස්ක් කියන්නේ වත්කම් කීපයකට විතරයි බලපාන්නේ. අවිනිශ්චිතතාව යම් කර්මාන්තයකට හෝ සමාගමකට ආවේනිකයි. දැන් උදාහරණයක් විදිහට මේ මොනවාද යම් කර්මාන්තයක කළමනාකාරීත්වය වෙනස් වෙච්ච නිසා. එහෙම නැත්නම් නිෂ්පාදිතයක් නැවත කැඳවීම යට තියෙන්නේ. ඒ වගේ දේවල් නිසා. කියන්නේ ඒගොල්ලන්ට ආවේනික යම් කිසි දෙයක් නිසා වෙන අවදානම් තමයි අන්සිස්ටමැටික් රිස්ක් කියන්නේ. මැනේජ්මන්ට් එක දුර්වලයි. ඒ නිසා ඒ කර්මාන්තය තුළ මේ ආයතනයේ විතරද අපි ගත්තොත් බැංකු රාශියක් ඉන්නවා. මේ බැංකු අතර යම්කිසි බැංකුවක මැනේජ්මන්ට් ප්‍රශ්නයක් නිසා ඉන්ටර්නල් ප්‍රශ්නයක් නිසා ඒකේ පර්ෆෝමන්ස් ක්‍රියාකාරීත්වය බිඳ වැටෙනවා. ඒක ඒගොල්ලන්ට විතරක් ආවේනික දෙයක්. right? ඒක අනිත් බැංකුවට ආවේනික නැහැ. නමුත් දැන් මේ වෙලාවේ ඇතිවෙච්ච මේ COVID-19 තත්ත්වය නිසා සමස්ත බැංකු පද්ධතියට මේක විදිහට බලපානවා. මුල්‍ය පද්ධතියට මේක විදිහට බලපානවා. ඒතර ඒක සිස්ටමැටික් රිස්ක් එකක්. නමුත් මේක ඇතුළේ යම්කිසි බැංකුවක් තමන්ගේ පරිපාලනමය ගැටලු නිසා, මෙහෙයුම් අවදානම් නිසා, අභ්‍යන්තර ප්‍රශ්න නිසා ඇතිවන දේවල් ඒ ආයතනයේ විතරක් පොදුයි. ඒතර ඒක අන්සිස්ටමැටික් රිස්ක්. ඒතර ඒක කළමනාකාරීත්වය වෙනස් වීමෙන් හෝ ඒ පද්ධතිය වෙනස් කිරීම තුළින් වෙනස් කරගන්න පුළුවන්. ඒතර ගොඩක් වෙලාවට අභ්‍යන්තර පරිසරයේ ඇතිවන ගැටලු නිසා ඇතිවන අවදානම් අන්සිස්ටමැටික් රිස්ක් කියලා හඳුනගන්න පුළුවන්. සේවක වංචා වෙන්න පුළුවන්, සේවක නොසලකිලිමත් භාවය වෙන්න පුළුවන්, කළමනාකරණ ගැටලු වෙන්න පුළුවන් නේ? ඒ වගේ දේවල්. මේ අවදානම සහ ප්‍රතිලාභය ප්‍රස්ථාරගත කරොත් රිස්ක් එක වැඩි වෙන්න දකුණු පැත්තට මේකේ x අක්ෂයේ රිස්ක් එක වැඩි වෙනවා. රිටර්න් එක වැඩියෙන් බලාපොරොත්තු වෙනවා. රිටර්න් එක වැඩියෙන් බලාපොරොත්තු වෙනවා. ඒතර මේකේ ප්‍රස්ථාරය මෙතන මේ බිඳුව හරහා තිබ්බට බිඳුව හරහා යන්නේ නැහැ. මේ වගේ ප්‍රස්ථාරයක් තමයි අපිට ලැබෙන්නේ.
රිස්ක් අවදානම මේ පැත්තේ රිටර්න් ප්‍රතිලාභය. ප්‍රතිලාභ මේක අවදානම. මේ විදිහේ ප්‍රස්තාවයක් තමයි ලැබෙන්නේ. මේක අවදානම බිඳුව වෙච්ච නිමැවුම්. මොනවාද? අවදානම බිඳුව වෙච්ච නිමැවුම්. එතන 0 රිස්ක් එකක් තියෙන නිමැවුම් මොනවාද? බොහෝ විට අපි සලකන්නේ මේවා treasury bills සහ treasury bonds විදියට. එතන government securities. ශ්‍රී ලංකා රජය බිඳ වැටෙන්නේ නැහැ කියන අපේක්ෂාව මත මේවට ඇති අවදානම 0 කියලා අපි සලකනවා. අනිත් සියලුම නිමැවුම් මේ graph එකේ කොහේ හරි trace කරන්න පුළුවන්. අපි ගත්තොත් එහෙම වාණිජ්‍ය බැංකුවල ඉතුරුම් තැන්පත් ජංගම තැන්පත් වලට හම්බෙන්නේ නැහැ නේ. වාණිජ්‍ය බැංකුවල පේන්නේ නැහැ වගේනේ. මේ හරි තියෙන්න පුළුවන් වාණිජ්‍ය බැංකුවල ඉතුරුම් තැන්පත්. වාණිජ්‍ය බැංකුවල ස්ථාවර තැන්පත් මේ හරිය දෙන්න පුළුවන්. ඒතර වෙනත් මුල්‍ය ආයතන වල ඉතුරුම් තැන්පත් මේ හරිය තියෙන්න පුළුවන්. ඒවයි ස්ථාවර තැන්පත් මේ හරිය තියෙන්න පුළුවන්. ඩිබෙන්චර්ස් මේ හරිය, ෂෙයාර්ස් මේ අන්තිම මේ හරිය තියෙන්න පුළුවන්. ඊළම අවදානම තියෙන ඩෙරිවටිව්ස් නේ. ඔක අපිට ඒ දැන් ඔයගලන්ට වෙනවා අවදානම් ඉහළ යන්න ප්‍රතිලාභ වැඩි ප්‍රතිලාභ අපේක්ෂා කරනවා ආයෝජකයා හෝ තැන්පත්කරු. හේතුව මේ මොකද අවදානම ඇති වෙන්න පුළුවන් කාලයත් එක්කලා. කාලය වැඩි වෙනකොට බොහෝ විට පරිසර සාධක පිළිබඳව මේකට බලපාන සාධක පිළිබඳව අපිට තියෙන තක්සේරුව නිවැරදි වෙන්න බෑ. නිවැරදි නොවෙන්න පුළුවන්. ඒ නිසා අපිට ලොකු අවදානමක් ඇති වෙන්න පුළුවන්. ඒ එන්න පුළුවන් අවදානම අවම කරගෙන අපේ රිටර්න් එක වැඩි කරගත්තොත් වෙන්නේ සමස්ත ප්‍රතිඵලය ආයෝජනය සහ ප්‍රතිලාභය යම්කිසි මට්ටමකට සේෆ් ගාඩ් කරගන්න පුළුවන් ඉක්මනට මේ ප්‍රතිලාභය ගත්තා. එහෙම නැත්නම් අවදානම් වැඩි වෙනකොට ඒ අවදානම් ප්‍රමාණය අඩු කරගන්න ඉහළ ප්‍රතිලාභය අපේක්ෂා කරනවා. මේ තියන්නේ සරලව ගත්තාම එක නිමැවුම් බැංක් ඩිපොසිට් lowest risk. දැන් මෙතන 0 කියන තැන තියෙන්න පුළුවන් government securities, public sector bond, corporate bonds, mutual funds වගේ එක විදිහට වර්ග කරන්න පුළුවන්. මේ අනුව අපිට ගණදනකරුවන් වර්ග දෙකක් මූලිකව අඳුරගන්න පුළුවන්. සමහර ගණදනකරුවෝ ඉන්නවා අවදානමක් ගන්න කැමති නැහැ. ඒගොල්ලෝ අවදානම බැහැර කරනවා. risk averse customer. right? මේ මුල්‍ය නිමැවුම් වල අන්තර්ගත අවදානමක් තියෙනවා. ඒ සමහර මුල්‍ය නිමැවුම් වලට වඩා අවදානම ඉහළයි. ඒ අනුව ගණදනකරුවෝ තෝරා ගන්න නිමැවුම් අනුව ඒ ගණදනකරු දරන්න පුළුවන් ඒ ගණදනකරු ගන්න අවදානම පිළිබඳ අවබෝධයක් ගන්න පුළුවන්. ඒතකොට ඇතැම් ගණදනකරුවෝ අඩු රිස්ක් එකක් තියෙන නිමැවුම් වල ආයෝජනය කරනවා. ඒ කොයි වගේ අයද? එයා ඉහළ අවදානම ඉහළ ආයෝජන ගන්න ඉහළ ප්‍රතිලාභ ආමද කරයි වඩා ආරක්ෂිත අවදානම අඩු නිමැවුම් වෙත යොමු වේ. right? වඩා ආරක්ෂිත අවදානම අඩු කියන වචනේ මෙතනට එන්න ඕන අඩු නිමැවුම් වෙත යොමු වේ. උදාහරණ ඉතුරුම් තැන්පතු සහතික රජයේ සුරකුම්පත්. ඒතර එයා risk averse customer. කවුද මේ වගේ අය? විශ්‍රාමිකයන්, ගෘහණියන්, right?
සාමාන්‍ය ගනුදෙනුකරුවන් ඒගොල්ලෝ ඉහළ අවදානමක් ගන්න ඒගොල්ලෝ දන්න එකම දේ සමහරලාට මේ බැංකු තැන්පතු වගේ දේවල් ඒගොල්ලෝ ස්ථාවර තැන්පත් වගේ දේවල් වල ආයෝජනය කරන්න රජයේ සුරකුම්පත් වල ආයෝජනය කරන උත්සාහ කරනවා. අනිත් අය අවදානම දරන රිස්ක් ටේකින් කස්ටමර් අවදානම ගන්න ගනුදෙනුකරු අවදානම දරන්න කැමති ආයෝජන වල ප්‍රතිලාභ සීඝ්‍රයෙන් ඉහළ පහළ යනවා. ඒතර සමහර ඒවායි ඉහළයි සමහර ඒවායි පහළයි. එයා ඉක්මනට රිටර්න් එකක් ගන්නවා ඉහළ නිමැවුම් වල ආයෝජනය කරලා. එයා මේ අය ගොඩක් වෙළඳපොළ ගැන අවදීන් ඉන්නවා, ස්පෙකියුලේෂන් කරනවා, හෙජ් කරනවා කියන්නේ අනාගතයේ ඇති වෙන්න පුළුවන් අවදානම අමය කරන විවිධ දේවල් කරනවා. මේගොල්ලෝ මුල්‍ය වෙළඳපොළ පිළිබඳව දැනුම්වත් ඉහළ අවබෝධයක් තියෙන නිතර තොරතුරු සොයා බලන අවදානමක් දරන්න කැමති ගනුදෙනුකරු. ඒතර මේගොල්ලන්ගේ මූලිකම කාර්යය තමයි විවිධ නිමැවුම් වල ආයෝජනය කරලා ඉක්මනට ප්‍රතිලාභය අරගෙන අවදානමේ ඉවත් වෙන එක. ඒ නිසා තමයි ආයෝජන ප්‍රතිලාභ සීඝ්‍රයෙන් ඉහළ පහළ යන්නේ. මේගොල්ලෝ ව්‍යවසායකයන් මේ තරුණ වයසේ ඉන්න අය ඊළඟට ආයෝජකයන් ඒ වගේ අය තමයි මෙවැනි ගනුදෙනුකරුවන්. අපි බලමු මුල්‍ය නිමැවුම් වලට තියෙන අවදානම් මුල්‍ය නිමැවුම්. මුල්‍ය අවදාන මොකද කියලා ආයෝජනයකින් අපේක්ෂිත ප්‍රතිලාභයට වඩා සත්‍ය ප්‍රතිලාභය අඩුවීම තමයි මුල්‍ය අවදානම කියන්නේ. අපි යම්කිසි ආයෝජනයක් කරලා නිමැවුමක් තන්පතුවක ආයෝජනය කරලා අපේක්ෂා කරන ප්‍රතිලාභයට වඩා ඇත්තටම ප්‍රතිලාභය අඩු වුණොත් එතන මුල්‍ය අවදානමක් තියෙනවා. මුල්‍ය අවදානම මේ ආකාරයෙන් වෙන්න පුළුවන්. ප්‍රාග්ධන ආදායම ආයෝජනයේ සම්පූර්ණයෙන්ම හෝ කොටසක් නැතිව. එතකොට අපේ ඉන්වෙස්ට් කරපු සම්පූර්ණ එක එහෙම නැත්නම් ඒකේ කොටසක් කැපිටල් එක නැති වෙනවා. රයිට්. දැන් ඔය ETI ප්‍රශ්නය නිසා ඒ ආයෝජනය කරපු තැන්පත්කරුවන්ගේ සමහරලාට කොටසක් එතෙන්දී කොටසක් නැති වෙලා ගිහලා දැන් ලක්ෂ 6ට වඩා වැඩිින් ආයෝජනය කරපු අයගේ කොටසක් තැන්පතුෙන් දැනට ගන්න බෑ. ඉදිරියේදී මොනවා වෙයිද දන්නේ දැනට ගන්න බෑ. ලක්ෂ 6ට වඩා අඩුවෙන් ආයෝජනය කරපු අයගේ සම්පූර්ණ එක ලැබෙනවා. වෙළඳපොළ අවදානම. ආර්ථික සාධක මත යම් කාලයක් පුරා ආයෝජනයක වටිනාකම අඩුවීමේ අවදානම. මාකට් බිහේවියර් එක. රයිට්. මාකට් බිහේවියර් එක ගොඩක් වෙලාවට ආර්ථික සාධක මත ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා යම්කිසි කාලයක් පුරා මේ ආයෝජනවල වටිනාකම ඉහළ පහළ යන්න පුළුවන්. උදාහරණයක් ෂෙයා මාකට් එක. මේ දවස්වල තියෙන ගැටලු නිසා ඊට ඉස්සෙල්ලා තිබිච්ච දේවල් නිසා ෂෙයා ප්‍රයිසස් ඩ්‍රොප් වුණා. නේ? ඒක වෙළඳපොළ අවදානම. මුදල් අවදානම. විදේශ විනිමය වලින් අපි ගනුදෙනු කරනකොට විදේශ විනිමය මිල ඉහළ පහළ යනවා. විවිධ කරුණු නිසා ඉල්ලුම සැපයුම අනුව විදේශ මුදල් වල මිල ඉහළ පහළ යනවා. ඒතර ඒ නිසා විදේශ මුදල් වල ආයෝජනය කරාම අවදානමක් ඇති වෙන්න පුළුවන්. නමුත් රුපියලට සාපේක්ෂව විදේශ මුදල් වල අවදානමක් නැහැ. ඇත්තටම ප්‍රතිලාභයක් තමයි තියෙන්නේ. යම්කිසි පුද්ගලෙක් ගාව අද තියෙනවා නම් US ඩොලර්ස් අදට වඩා හෙට මිලක් ගන්න පුළුවන්. ඒක අඩු වුණොත් තමයි අවදානමක් ඇති වෙන්නේ. ද්‍රවශීල අවදානම. ද්‍රවශීල liquidity risk. ඒතර වෙළඳපොළ තත්ත්වයන් නිසා යම්කිසි වත්කමක් ඉක්මනින් විකුණාගත නොහැකි නම් දැන් අපි ගාව තියෙන මුල්‍ය නිමැවුම් විකුණ ගන්න බැරි නම් එතන තියෙනවා liquidity risk එකක්. නමුත් මුල්‍ය නිමැවුම් ගොඩක් වෙලාවට liquid ඒව නම් අපිට අලෙවි කරන්න පුළුවන්. නේ? treasury bills, treasury bonds, shares. දැන් අද වෙනකොට shares වල අලෙවි කරව ගැනීම පිළිබඳ යම්කිසි ගැටලුවක් තියෙන්න පුළුවන් මේ share market එකේ behavior නිසා. debentures, commercial papers, මේ වගේ දේවල් තමන්ට අවශ්‍ය අවස්ථාවකදී විකුණ ගන්න බැරි වුණොත් එimhe ඒ නිමැවුම් ද්‍රවශීල නැහැ. ඒක එහෙම අවදානමක් එන්න පුළුවන් යම්කිසි කාලෙක. දැන් ස්ථාවරවත්කම් වල ද්‍රවශීලතාවය අඩුයි. මුල්‍යවත්කම් වල මුල්‍ය නිමැවුම් වල ද්‍රවශීලතාවය ඉහළයි නේ.
අනික පොලි අවදානම පොලි අනුපාත වෙනස් වීම නිසා දැන් ඔන්න පොලි අවදානමක් ඇති වෙලා තියෙනවා තැන්පත් කරුවන්ට Taman කලින් තැන්පත් කරපු අනුපාතයට දැන් තැන්පත් කරන්න බෑ. ඒතර ඒවා මේ බාහිර පරිසරයේ සාධක බාහිර පරිසරයේ සාධක වල තියෙන අවිනිශ්චිතතාවය නිසා තමයි මෙන්න මේ අවදානම් වර්ග ඇති වෙන්නේ. අනිත් එක මෙහෙයුම් අවදානම. මාර ඉස්සෙල්ලා කතා කරපු මේ වෙලා අභ්‍යන්තර පරිසරයේ තියෙන සාධක නිසා ඇතිවන අවදානම. අභ්‍යන්තර පරිසරයේ ඇති සාධක නිසා ඇතිවන අවදානම. ඒතර මේ බොහෝ විට සේවකයන් අතින් සිදුවන වැරදි අවභාවිතයන් පද්ධතිවල තියෙන අවදානම් නේ අපි තුමු දැන් අපි යනවා ATM එකේ සල්ලි ගන්න. ඉතින් ඒ වෙලාවට කොමියුනිකේෂන් වැඩ කරන්න. එක්ක ඉලෙක්ට්‍රිසිටි නැහැ. මොනවා හරි ගැටලුවක් නිසා අපිට අපේ සල්ලි ගන්න බැරි වෙනවා. ඒක වගේ වෙලාවකදී තියෙන්නේ අපිට අවදානම. සමහරට මොනවා හරි පේමන්ට් එකක් කරනකොට කොමියුනිකේෂන් වල ප්‍රශ්න නිසා මේ පේමන්ට් එක කරන්න බෑ. ඒතකොට අපිට ඊට ළඟට පේමන්ට් එකට යම්කිසි දඩයක් ගෙවන්න සිදු වෙනවා. එවැනි දේවල් වෙනවා. ඉතින් එහෙම අභ්‍යන්තර සාධක නිසා ඇතිවන අවදානම මෙහෙම අවදානම නමුත් ඒකත් අවසානයේදී සිදු වෙන්නේ අර තමන් අපේක්ෂා කරන ප්‍රතිලාභයට වඩා අඩු ප්‍රතිලාභයක් ලැබෙන විදිහට තමයි සිදු වෙන්න පුළුවන්. මෙහෙම අවදානම. මේක කතා කරා මෙහෙම අවදානම ඇති වෙන්න පුළුවන් හේතු මේ සමහර ටයිපින් වල පොඩි මිස්ටේක්ස් තියෙනවා. භාණ්ඩවල දෝෂ හොඳ. එතන අපි අභ්‍යන්තර මඟ පෙන්වීම අනුකූලතාවය සර්කියුලර් ගයිඩ්ලයින්ස් නෛතික තත්ත්වයන් අනුගමනය කරේ නැත්නම් විශේෂයෙන්ම බැංකු අපිට අවදානමක් ඇති වෙන්න පුළුවන් මෙහෙයුම් අවදානමක්. right? ඒ කියන්නේ අපේ මෙහෙයුම් ක්‍රියාවලිය ශ්‍රී ලංකා මහා බැංකුව පිළිගන්නේ නැතුව අපිට අනුකූලතාවය තහවුරු කරගන්න බැරුව බලපත්‍රය පවා කැන්සල් වෙන මට්ටමකට එන්න පුළුවන්. ඒතර අපි අභ්‍යන්තර චක්‍රලේඛන විනය ක්‍රියාමාර්ගය ඒවා හරියට ගන්න නැත්නම් සේවක වංචාව වැඩි වෙන්න පුළුවන්. ඒක බාහිරව ගණනකරුවන්ගේ විකර්ෂණයට හේතු වෙනවා. ඊළඟට පද්ධති නිතර බිඳ වැටෙනවා නම් පද්ධති අනාරක්ෂිත නම් ඒ අදාළ ක්‍රියාමාර්ග අරගෙන නැත්නම් ගණනකරුවන්ට බැංකුව පිළිබඳ තියෙන විශ්වාසය බිඳ වැටලා වුන් අයින් වෙනවා. ඒතර අභ්‍යන්තර සාධක මත ඇති වෙන මේ මෙහෙයුම් අවදානම නිසා අවසානයේදී ගණනකරුට පාඩු සිද්ධ වෙන්න පුළුවන්, අලාභ සිද්ධ වෙන්න පුළුවන්. මේවා අවම කරගන්න පුළුවන් ක්‍රියාමාර්ග මේ ගැන අපි සාකච්ඡා කරා. බලමු ඊළඟට අවදානමේ තව එකක් මේකත් නිතරම ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා longevity risk දිගු ජීවිත කාලය නිසා ඇතිවන අවදානම. longevity risk කියන්නේ අනාගත සමාජ ආරක්ෂණ ක්‍රියාමාර්ගයක් ලෙස විශ්‍රාම යාමට පෙර බොහෝ සේවකයන් මෙන් තරුණ විය ඉක්මන පුද්ගලයන් විශ්‍රාම දිවියේදී ප්‍රයෝජන ලැබීම පිණිස දීර්ඝකාලීනව ප්‍රතිලාභ ලැබෙන විවිධ මූල්‍ය උපකරණ වල ආයෝජන කරනවා. ඕලට මම කලින් කරේ වාරික ප්‍රතිලාභ නිමයම් කියලා annuity products මතකද? ඔව්. එතකොට යම්කිසි විශ්‍රාම අරමුදලකට ආයෝජනය කරනවා. ඒගොල්ලෝ රැකියාවේ නියුක්ත වෙලා ඉන්න කාලය තුල වාරික විදියට යම් අරමුදලකට එකද වෙච්ච විදියට ගෙවනවා. ඒ අරමුදලෙන් නැවත විශ්‍රාමයක් විදියට විශ්‍රාම වයස එළඹුණාට පස්සේ අවුරුදු 55ට පස්සේ අදාළ අරමුදලෙන් මේ පුද්ගලයාට මාසිකව ගෙවීම කරනවා. මේ පෙන්ෂන් ප්ලෑන් ගොඩක් වෙලාවට. මේ පෙන්ෂන් ප්ලෑන් එකේ මූලික කොන්දේසිය වෙන්නේ ආයෝජකයා ජීවත් වෙන තාක්කල් ගෙවන්න. එතකොට අපි ලයිෆ් ස්පෑන් එක එහෙම නැත්නම් ජීවිත කාලය කියන එක ආයු ගණක යන්ගේ මඟ පෙන්වීම යටතේ තමයි ගන්න. එතකොට ඒකට ඇවරේජ් ගාණක් ගන්න ඕන. එහෙම කරලා තමයි අපි අර ආයෝජනය කරන එක්කෙනා කීයක්ද ගෙවන්න ඕන. රුපියල් 10000ක්
විශ්‍රාම වේදිතට ලැබෙන්න නම් එයා දැන් කීයක් ගෙවන්න ඕනද කියන එක තීරණය වෙනවා. ඒතර යම්කිසි පුද්ගලයෙක්ගේ ආයු අපේක්ෂාව කියලා තියෙනවා. දැන් ලංකාවේ පුද්ගලයන්ගේ ආයු අපේක්ෂාව කියලා එකක් තියෙනවා. ඒක කාන්තාවන්ට වැඩි පිරිමින්ට වඩා. සාමාන්‍යයෙන් අවරේජ් අවුරුදු 74යි කාන්තාවන්ට අවුරුදු 72ක් වගේ තමයි දැනට පිරිමි පුද්ගලයන්ට තියෙන්නේ. ඒක අරගෙන තමයි මේ කැල්කියුලේෂන් එක කරලා ගණනය කරන්නේ කොච්චර ප්‍රමාණයක් වාරිකයක් විතර ගෙවන්න ඕනද කියලා. දැන් මේ ලොන්ගේටර් රිස්ක් එක ඇති වෙන්නේ පුද්ගලයාට නෙමෙයි අර පෙන්ෂන් ෆන්ඩ් එකට විශ්‍රාම අරමුදලට. හේතුව අපි හිතමුකෝ ආයු අපේක්ෂාව 75යි කියලා අරගෙන එතකොට 75ක් වෙනකම් මේ පුද්ගලයා ජීවත් වෙයි කියලා අපේක්ෂාවෙන් යම්කිසි මුදලක් තීරණය කරනවා. මේ පුද්ගලයා අවුරුදු 80ක් 90ක් වෙනකම් ජීවත් වුණොත් එහෙම ඒ 80 90 අමතර කාලයට මේ විශ්‍රාම අරමුදලෙන් පුද්ගලයා ජීවත් වෙන තාක්කල් ගෙවන්න ඕන. එතකොට ඇත්තටම අපේක්ෂා නොකරපු අවදානමක් ඇවිල්ලා තියෙනවා අර විශ්‍රාම අරමුදලට. right? එතකොට ලොන්ගේටර් රිස්ක් එක කියන්නේ යම්කිසි පුද්ගලයෙක් පොරොන්දු වෙලා එකඟ වෙලා යම් විශ්‍රාම අරමුදලකින් ප්‍රතිලාභ ලබා ගන්න ඒ පුද්ගලයා ඒ අපේක්ෂා කරන කාලයට වඩා ජීවත් වුණොත් එම ඒ නිසා ඇතිවන විශ්‍රාම අරමුදලට ඇතිවන අවදානම තමයි ලොන්ගේටර් රිස්ක් කියන්නේ. මේ උදාහරණ දීලා තියෙනවා. අපේක්ෂිත කාලයට වඩා එක් වසරක් ආයෝජකයෙක් අමතරව ජීවත් වන විට නිශ්චිත ප්‍රතිලාභ ගෙවීමේ විශ්‍රාම අරමුදලට අරමුදල 3.4 ප්‍රමාණයකින් අවප්‍රමාණය වෙනවා. ඒතර අගය 3.4ක් අඩු වෙනවා එක අවුරුද්දක් ජීවත් වුණොත් නේ. එයා ජීවත් වෙන කාලය වැඩි වෙන මේ අරමුදල අවප්‍රමාණය වෙනවා. present value. ඉතින් මේක අවම කරගන්න විශ්‍රාම අරමුදල් මේ අවදානම හුවමාරු කිරීමේ ක්‍රමවාදයක් සකස් කරගන්න මේ longevity buy in buy out longevity swap මේ විදිහට විවිධ ක්‍රියාමාර්ග ගන්නවා. මේක කියවලා අවබෝධ කරගන්න පුළුවන්. විවිධ ක්‍රියාමාර්ග ගන්නවා. මේ buy in buy out කියන්නේ අර ඇති වෙන්න පුළුවන් අර වගේ අවදානමක් ආවොත් එහෙම ඒක අවම කරගන්න කරන ක්‍රියාමාර්ගය. මේ තියෙන්නේ මේක ක්‍රියාත්මක වෙන ආකාරය. ඊළඟට over the counter products කියලා පොඩි මාතෘකාවක් ඒකත් නිතර අහනවා. එතකොට මේ මුල්‍ය උපකරණ වල over the counter කියන්නේ දෙදෙනෙක් අතර එකඟතාවයෙන් මිලදී ගන්නා නිමැවුම්. right? එතකොට අනිත් ඒවා regulated නිමැවුම්. ඔය සීට් වගේ දේවල් මේ OTC කියලා ගන්න පුළුවන්. මොකද මේ වගේ දේවල් වලට යන්නේ අර විධිමත් මුල්‍ය පද්ධතිය තුල පිරිවැය යම්කිසි දෙයක් මිලදී ගන්න දරන්න ඕන පිරිවැය ඊටාම ඉහළ නිසා. දැන් අපි ණයක් ගන්න දරන cost එක වැඩි නම් මිනිස්සු මුල්‍ය පද්ධතියෙන් ණයක් ගන්න යන්නේ නැහැ. ඒගොල්ලෝ ඔය පොලි කාර්යයෙන් ණය ගන්න යන්නේ. නිසා තමයි ඔයාලට මතක ඇති මම කිව්වා financial inclusion වලදී මූලිකම අරමුණ තමයි ඕනෑම පුද්ගලයෙක්ට එයාගේ තරාතිරම මත පදනම් නොවී දැරිය හැකි මිලකට මුල්‍ය නිමැවුම් මිලදී ගන්න අවස්ථාව සකස් කරන එක තමයි ෆයිනෑන්ෂියල් ඉන්ක්ලූෂන් වලදී කරන්න ඕන. එතකොට මේ over the counter products වලට යන්නේ ගනුදෙනුකරුවන් නැත්නම් රටේ ඉන්න පුරවැසියන් අවිධිමත් ක්‍රම වලට යන්නේ දරන්න පුළුවන් මිල ඉතාම ඉහළ නිසා යම්කිසි නිමැවුමක් මිලදී ගන්නවා. ඒතර ඒකේ අවදානමත් ඉතාම ඉහළයි. මේ ප්‍රධාන වෙළඳපොළ අවශ්‍යතා සැපරීමට නොහැකි සමාගම් හෝ කුඩා පුද්ගලයන් මේ විදියට උපයෝගී කරගන්නවා. ඒ අවදානම ඉහළයි. ඒ නිසා වෙන්න පුළුවන් බිඳ වැටීම් ඉහළයි. හරි. අදට මේ කතා කරපු මාතෘකා ටික පිළිබඳව අවබෝධයක් ඇති. දැන් ඔයගලන්ට මම මේ ප්‍රශ්න වගේකුත් දාලා තිබ්බා තියෙනවා 2007 මාර්තු ගත්තොත් එහෙම අපි එකක් දෙයක් සාකච්ඡා කරමු ගනුදෙනුකරුවට ඔහුගේ අයගේ විශ්‍රාම අරමුදල්. ඔන්න දැන් විශ්‍රාම අරමුදල් කිව්වම විශ්‍රාම වයසට ලැබිච්ච අවදානම ගන්නේ නැති ගනුදෙනුකරුවෙක් කියන එක අවබෝධ කරගන්න ඕන. සුරක්ෂිතම ආයෝජනය. මෙතෙන්දි කොටස් වලට යා යන්නේ නැහැ. ණයකර වලට යන්නේ නැහැ. යන්න පුළුවන් දෙක තමයි භාණ්ඩාගාර බිල්පත් හෝ ස්ථාවර තැන්පත්. ඒතර මේකෙන් අවදානම අඩු එක මොකද්ද? භාණ්ඩාගාර බිල්පත්. right? නාමනය කරන්න බෑ. මම එදා එක කිව්වා නාමනය කරන්න බැරි ඇයි
යම්කිසි ගිණුමකට අයිතියක් ප්‍රකාශ කරන්න බැහැ පෞද්ගලිකව. ඒ ගිණුම තමයි ජංගම ගිණුමනේ. අනිත් එක්කෝටම අයිතියක් ප්‍රකාශ කරන්න පුළුවන් අයිතිකරුට. අයිතිකරුට අරෙන්න වෙන කාටවත් ඒ ගිණුම් වලින් මුදල් ආපසු ගන්න බෑ. නමුත් ජංගම ගිණුමකින් චෙක් පතක් හරහා ඕනෑම පුද්ගලයෙක්ට මුදල් ගන්න පුළුවන් නිසා ඒකට නාමනය කරන්න බෑ. මොකද අයිතියක් හරියට ප්‍රකාශ කරන්න බෑ ඒ තැන්පතුවට පුද්ගලයෙක්ට. මේ ගණනකාර ප්‍රඥප්තිය අනුව ප්‍රධාන තොරතුරු ලේඛනයක අඩංගු වෙයි. ඒතකොට ඔයගොල්ලෝ සරලව විස්තර කරන්න මම කිව්වා. 77 කොටස කියන්නේ මොකද්ද? රහස්‍යතාවයනේ. මම මේ පිළිබඳව සඳහන් කරා. හරි අපි වෙලාවත් එක්කලා දැනට නවත්තමු. ඉතිරි ඒවා මේ වගේ ප්‍රශ්න මම සාකච්ඡා කරමු. අපි දැන් මෙතනින් මෙන්න මේ ගණනකරුවන් සම්බන්ධ කොටස අවසන් කරනවා. ලබන සතියේ මාකටිං වලට අදාළ කොටස් අපිට සාකච්ඡා කරන්න පුළුවන්.